ලබාගමු උදෑසනකසේ සිතැඟි වඩාලමු දිය ඇල්ලකසේ සුභාරතී අයිබෝවන් සුබෝදෑසනක් සුබ දවසක් හැම දෙනාටම. අද පෙබරවාරි මාසේ 27 වෙනිදා සෙනසුරාදා දවස. අදත් ඔබ COVID-19 එක පරිස්සමට ඉන්න ඕනේ හැමදාම කියනවා වගේ. මුවාවරණය නිසි විදිහට පළඳින්න ඕනේ, දුරස්ථභාවය තියාගන්න ඕනේ, සෙනගින්න තැන් වලට නොගෙහින් ඉන්න ඕනේ, නිතර නිතර අත් සෝදන්න ඕනේ. ඒ සියල්ල අදත් එහෙමමයි. එන්නත්කරණය සිදුවෙමින් පවතිනවා. ලෝකයේ සමහර රටවල් වල තවමත් ආරම්භ කළත් නැහැ. හැබැයි අපි රටක් විදිහට එන්නත්කරණය පටන් අරගෙන තිනවා. ඒ කොහොම වුණත් පරිස්සමෙන් ඉන්න ඕනේ. ඒ කතාව නෙවෙයි අද අපේ සුභාරතීය කතාව. අපේ කතාව ඊට වඩා වෙනස්. දැන් අපි රටක් විදිහට අපි හැමෝටම විදුලිය බලය අවශ්‍යනේ. අපි හැමෝගෙම ගෙවල් වල විදුලිය බලය තියෙනවා අද වෙනකොට. අපි විදුලි බල්බයක් පාවිච්චි කරනවා. ශීතකරණය පාවිච්චි කරනවා. ඇඳුම් ටික අයන් කරගන්න ඕනේ. මේ හැම දෙයකටම අපිට විදුලිය බලය අවශ්‍යයි. දැන් අපේ රටේ ඉල්ලුම දවස ගානේ විදුලිය බලය වැඩි වෙනවා. හැබැයි මේ ප්‍රමාණයට සැපයුම දෙන්න අපි ජල විදුලි බලය උත්පාදනය කළා. පොසිල ඉන්ධන වලින් විදුලි බලය උත්පාදනය කරා. හැබැයි ඉතින් මේක ප්‍රමාණවත්ද මේ අවශ්‍ය ඉල්ලුමට කියන කාරණාව පිළිබඳව ප්‍රශ්නාර්ථ අපිට තිබුණා. ඒ අනුව තමයි සෞභාග්‍ය දැක්ම අනුව පුනර්ජනනීය බල ශක්ති උත්පාදනය පිළිබඳව සඳහන් වෙනවා. ඒ අනුව අපි ඉදිරිගාමී පියවරයන් දැන් තබමින් ඉන්නවා මේ අවසාන කාල පරිච්ඡේදය තුල. ඒක එක කතාවක්. දෙවෙනි කතාව තමයි කැලි කසල ප්‍රශ්නය. කැලි කසල නිසා අපිට පහුගිය කාලේ ජීවිත අහිමි වුණා. කැලි කසල එකතු කරලා දාපු කඳු කඩාගෙන වැටුණා. මිනිස් ජීවිත අහිමි වුණා. ඒ අනුව අපිට කැලි කසල පිළිබඳව තව ප්‍රශ්නයක් තිබුණා. මේක කොළඹ නගරයට විතරක් නෙවෙයි, කොළඹින් පිටට ගියාම ගාල්ලට, මහනුවරට, කුරුණෑගලට වගේ ප්‍රදේශවලටත් මේ ප්‍රශ්නේ එහෙමම තිබුණා. ඒ නිසා කැලි කසල පිළිබඳ ප්‍රශ්නයකුත් තිබුණා. ඒක එක කතාවක්. දැන් ඔබ කල්පනා කරයි මේ කතා දෙක කොහොමද යාවෙන්නේ කියලා. මේ කතා දෙක පහුගිය දවසක එකට යාවෙනවා. ඒ තමයි මේ කැලි කසල එහෙම නැත්නම් ඝන අපද්‍රව්‍ය භාවිත කළා විදුලිය ජනනය කිරීමේ ව්‍යාපෘතියක් ඇරඹෙනවා. ඒ අනුව කෙරවලපිටියේදී කරපු ලංකාවේ පළමු ඝන අපද්‍රව්‍ය විදුලි බලාගාරය පහුගිය දවසක විවෘත කෙරෙනවා. මේක නව හැරවුම් ලක්ෂයක්. ඒ අනුව අද අපි මේ කතා කරන්නේ මේ කෙරවලපිටියේ ඉදිකරපු ලංකාවේ පළමු ඝන අපද්‍රව්‍ය විදුලි බලාගාරය සහ මෙතනින් එහාට අපි මේ පුනර්ජනනීය බල ශක්තිය වායු මගින්, සුළං මගින්, ඒ වගේම ඉරේලිය මගින් විදුලි උත්පාදනය කිරීම පිළිබඳව අද අපි සුභාරතීය තුල කතා කරනවා. ඒ සාකච්ඡාව සඳහා අද අපි ආරාධනා කළා ලංකා විදුලි බල මණ්ඩලයේ අතිරේක සාමාන්‍ය අධිකාරී රොහන් සෙනවිරත්න මහත්මයාට. අයිබෝන් රොහන් මහත්මයා. අයිබෝන්. ඒ වගේම අපි ආරාධනා කළා විදුලි බල අමාත්‍යාංශයේ මාධ්‍ය ප්‍රකාශක සුලක්ෂණ ජයවර්ධන මහත්මයාට. අයිබෝන් සුලක්ෂණ මහත්මයා. අයිබෝන්. අපි කතා පටන් ගමු අපේ අතිරේක සාමාන්‍ය අධිකාරී රොහන් සෙනවිරත්න මහත්මයාගෙන්. දැන් එදා ඒ විවෘත කිරීමේ උත්සව අවස්ථාවේදී විදුලි බල අමාත්‍ය ඩල සලහපෙරුම් මහත්මයා ලස්සන කතාවක් කියනවා. මේක විදුලි බලාගාරයක් විතරක් නෙවෙයි. මේක කසල අකුසලයෙන් රට මුදා ගැනීමේ යෝධ පියවරක් කියලා. ඒ කියන්නේ මේකේ අර කලින් කෝ වගේම අවස්ථා දෙකක් තිබෙනවා. විදුලි බලය උත්පාදනයක් තිබෙනවා. කසල වලටත් උත්තරයක් තියෙනවා. මොකක්ද මේ විදුලි බලාගාරය කියන තැනින්? මොකක්ද මේ වෙන්නේ කියන තැනින් අපි කතාව පටන් ගත්තොත්. ඔබ සමට සුබ උදෑසනක්. දැන් ගයන් ආපු ප්‍රශ්නයට මේ විශේෂ බලාගාරය කොයි විදිහටද ඔපරේට් වෙන්නේ, එහෙම නැත්නම් ක්‍රියාත්මක වෙන්නේ කියන එක ගැන මම කෙටි පැහැදිලි කිරීමක් කරන්නම්. දැන් අපේ විවිධ බලාගාර තියෙනවා. එතකොට අපි සුළං බලයෙන් කරන ඒවා, ඒ වගේම සූර්ය බලයෙන්, ඒ වගේම පොසිල් ඉන්ධන මාර්ගයෙන් කරන, ඩීසල් මාර්ගයෙන්, ඒ වගේ විවිධ අමුද්‍රව්‍ය යොදාගෙන අපි විදුලිය ජනනය කරනවා. එතකොට මේ බලාගාරයේ වෙනස තමයි මේ බලාගාරයේ විදුලිය ජනනය කරන්නේ කුණු කසල භාවිතයෙන්. එතකොට ඒ කියන්නේ ඝන අපද්‍රව්‍ය භාවිතයෙන්. එතකොට මේ බලාගාරය ක්‍රියාත්මක වෙන්නේ දවසකට මේ බලාගාරය ක්‍රියාත්මක කිරීම සඳහා ටොන් 700ක විතර වගේ කුණු කසල ප්‍රමාණයක් ඕන. එහෙම නැත්නම් ඝන අපද්‍රව්‍ය ප්‍රමාණයක් ඕන. ඒක තමයි මේ හදලා තියෙන මේ බලාගාරයේ ධාරිතාවය. එතකොට මේ බලාගාරයෙන් මෙගාවොට් 10ක වගේ විදුලි ප්‍රමාණයක් ජනනය කරන්න පුළුවන්.
ටොන් 700ක ධාරිතාවයකින් යුතු කුණු කසල මේ බලාගාරයට ලැබෙනවා නම් එයින් මෙගවට් 10ක වගේ විදුලි බල ප්‍රමාණයක් ජනනය කරන්න පුළුවන්. එතකොට මේ බලාගාරය අනිත් බලාගාරවලට වැඩිය ගොඩක් වෙනස්. සුවිශේෂී. අර ගයන් කිව්වා වගේ මේ බලාගාරයෙන් කරුණු දෙකක් අපිට සම්පූර්ණ කරගන්න පුළුවන්. එකක් තමයි මේ රටේ තියෙන කුණු කසල ප්‍රශ්නය. විශේෂයෙන් කොළඹ හා තදාසන්න ප්‍රදේශවල දරුණු විදිහට තියෙන කුණු කසල ප්‍රශ්නයට යම්කිසි විසඳුමක් මේ බලාගාරය හරහා ලැබෙනවා. ඒක එක කොටසක්. දෙවෙනි කොටස තමයි මේ බලාගාරයෙන් නිෂ්පාදනය කරන්නා වූ විදුලිය විදුලි බල මණ්ඩලය මගින් මිලදී ගන්නවා. එසේ මිලදී ගැනීම තුලින් විදුලි බල පද්ධතියට යම්කිසි ධාරිතාවක් එකතු වෙනවා. ඉතින් ඒ නිසා මේ බලාගාරය රටක් වශයෙන් ගත්තහම ඉතාම වැදගත්. ඒක හොඳින් ක්‍රියාත්මක කරගන්න ඕන අපි. හොඳින් ක්‍රියාත්මක කරගෙන ඒ තුලින් රටේ කුණු කසල ප්‍රශ්නයයි ඒ වගේම විදුලිය ජනනය කිරීමට යම්කිසි උදව්වක් මේ බලාගාරය හා ගැනීමයි කියන දෙකම කෙරෙන්න ඕන. එතකොට මේ බලාගාරය හැදුවේ විදුලි බල මණ්ඩලයෙන් නෙමෙයි. මේ බලාගාරය හැදුවේ පුද්ගලිකාංශයෙන්. එතකොට පුද්ගලිකාංශයේ ඒට්ස්කන් ස්පෙන්ස් කියන සමාගම යටතේ තියෙන වෙස්ටර්න් පවර් කියන අනු සමාගම මගින් තමයි මේ බලාගාරය ගොඩනැගුවේ. එතකොට මේ බලාගාරය ගොඩනගින්න විශාල වියදමක් ඒ සමාගම දැරුවා. මිලියන 15000ක විතර වගේ වියදමක් දැරුවා. එතකොට මේ බලාගාරය හැදුවේ කෙරවලපිටිය කියන ප්‍රදේශයේ. එතකොට කෙරවලපිටිය ප්‍රදේශයේ මේ බලාගාරය හැදුවට පස්සේ ඒ බලාගාරය අපි අපේ විදුලි පද්ධතියට සම්බන්ධ කරලා තියෙනවා. එතකොට මේ බලාගාරයෙන් ජනනය වෙන සෑම විදුලි ඒකකයක්ම අපේ විදුලි පද්ධතියට, ඒ කියන්නේ අපේ ලංකා විදුලි බල මණ්ඩලයේ විදුලි බල පද්ධතියට එනවා. එතකොට ඒ එන ප්‍රමාණයට අනුව තමයි අපි ඒගොල්ලන්ට ඒ බලාගාරයට මිල මුදල් ගෙවන්නේ. ඒ කියන්නේ අපි කෙටියෙන් කියනවා නම් මේ බලාගාරයේ ජනනය වෙන සෑම විදුලි ඒකකයක්ම විදුලි බල මණ්ඩලය මගින් මිලදී ගන්නවා. මිලදී අරගෙන ඒකට එකඟ වෙච්ච මිලක් තියෙනවා. ඒ මිල යටතේ අපි ඒ සමාගමට මුදල් ගෙවනවා. එතකොට මේ සමාගම ක්‍රියාත්මක වෙන්නේ ඒ විදුලි බල මණ්ඩලයෙන් ඒ අපි ගෙවන මුදල අනුව. එතකොට අපි ගෙවන මුදලෙන් තමයි ඒ සමාගම ඒ තැනීම් කටයුතු වලට ගිය වියදම, මූල්‍ය කටයුතු, එතකොට ඊගාවට නඩත්තු කටයුතු, ඊට පස්සේ ක්‍රියාත්මක කිරීම, ඔපරේෂන් කටයුතු, ඊට පස්සේ අනිකුත් වියදම් සහ තමන්ගේ ලාභය. ඒ සියලු දේ දරා ගන්න ඕනේ ඒ අපි විසින් ඒ සමාගමට ගෙවන විදුලිය මිලදී ගැනීම සඳහා ගෙවන මුදලින්. එතකොට ඒක තමයි මේක ක්‍රියාත්මක වැඩපිළිවෙල. එතකොට මේ ක්‍රියාත්මක වැඩපිළිවෙල යටතේ වෙන්නේ කුණු කසල අරගෙන එනවා, විශේෂයෙන් කොළඹ මහනගර සභාව හා තදාසන්න නගර සභාව වලින් කුණු කසල ගේනවා. කුණු කසල ගෙනාවට පස්සේ කුණු කසල දහනය කරනවා. සෙන්ටිග්‍රේඩ් 800ට වගේ මේ උෂ්ණයකට අරගෙන තමයි මේක දහනය කරන්නේ. ඒ දහනය කිරීමෙන් ලැබෙන තාපයෙන් ජලය මේ හුමාලය බවට පත් කළා. ඒ හුමාලය මගින් තමයි අපේ එතන තියෙනවා ජනන යන්ත්‍රයක්. ඒ ජනන යන්ත්‍රය ක්‍රියාත්මක කරන්නේ එයින් එන හුමාලයෙන්. එතකොට ඒ හුමාලයෙන් ජනන යන්ත්‍රය ක්‍රියාත්මක කළා. ජනන යන්ත්‍රය මගින් එන විදුලිය අපි ලංකා විදුලි බල මණ්ඩලයේ පද්ධතිය හා සම්බන්ධ කරලා තියෙනවා. එතකොට එතනට දවසට ටොන් 700ක කුණු ආවම ඒ කුණු එතනදී දහනය කළා. ඒ දහනයෙන් අවශ්‍ය විදුලි බලය නිෂ්පාදනය කළා අපේ මේ පද්ධතිය සඳහා සම්බන්ධ කරලා අපිට පද්ධතියට ලබා දෙනවා. ඉතින් ඒක හොඳයි. එතකොට මේ වගේ විදුලි බලාගාර හරි සංකීර්ණයි. ඒ කියන්නේ වෙනත් විදුලි බලාගාර වගේ නෙමෙයි. උදාහරණයක් වශයෙන් අපි ඩීසල් බලාගාරයක් ගත්තොත් ඩීසල් බලාගාරයකට වැඩිය මේ විදුලි බලාගාරය හරි සංකීර්ණයි. විශේෂයෙන්ම මේ බලාගාරය ක්‍රියාත්මක කිරීමේදී අපි පරිසර අධිකාරියේ නිර්ණායක ඇතුළත මේ බලාගාරය ක්‍රියාත්මක කරන්න ඕනේ. ඒක දැන් මම අහන්න ගිය ප්‍රශ්නය. දැන් බොහෝ වෙලාවට සමහර දේවල් කතා කරද්දී අහපු දෙයක් තමයි පරිසරයට මේකෙන් හානියක් වෙනවද? පරිසර හානියක් වෙනවද කියලා. මේකෙන් එහෙම ප්‍රශ්නයක් වෙනවද? මොකද ඔබතුමා අර දහනය කරනවා කිව්ව ගමන් ওই ප්‍රශ්නේ කෙනෙකුට එන්න පුළුවන්. ඒක ඉතාම හොඳ ප්‍රශ්නයක්. ඇත්තටම මේ බලාගාරය පරිසර අධිකාරියේ දීලා තියෙන නිර්ණායක ඇතුළත ක්‍රියාත්මක කරොත් පරිසරයට හානියක් වෙන්නේ නැහැ. පෙරලාත් එහෙම ඒ දීලා තියෙන නිර්ණායක වලින් ඔබට ගිහිල්ලා මේ බලාගාරය මේ ක්‍රියාත්මක කරොත් පරිසරයට හානියක් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි කරන්න ඕනේ මේ බලාගාරය ක්‍රියාත්මක කරන මේ පුද්ගලික අංශයේ සමාගම, පරිසර අධිකාරිය සහ අනිකුත් කණ්ඩායම් එකට එකතු වෙලා මේ බලාගාරය ඒ පරිසර අධිකාරිය දීලා තියෙන නිර්ණායක ඇතුළත අපි ක්‍රියාත්මක කරන්න ඕන. ඒ වගේම තව කරුණු දෙකක් තියෙනවා මේක ක්‍රියාත්මක කිරීමේදී. මොකද මේ වගේ බලාගාරවලදී අපි කුණු කියන එක එහෙම නැත්නම් කැලිකසල වල තියෙන ප්ලාස්ටික්, පොලිතීන් වගේ දේවල් ඔක්කොම දහනය වෙනවා. ඒ දහනය වෙද්දී විෂ වායු එළියට යනවා. එතකොට ඒ යන විෂ වායු ඒ විෂ තත්වයේ මුදා ගැනීම සඳහා මේ වගේ බලාගාරවල ඇතුලේ හයි කරලා තියෙන ෆ්ලූ ගෑස් ට්‍රීට්මන්ට් යුනිට් කියලා එකක්.
එතකොට ඒක ඉතාම සංකීර්ණ පද්ධතියක්. එතකොට ඒ පද්ධතිය හරහා මේ යන වාතය, ඒ කියන්නේ අර දහනය කිරීමෙන් යන පරිසරයට හොඳ නැති වායු කොටස් සියල්ල හරියාකාරයට ආපහු පරිවර්තනය කරලා පරිසරයට මුදා හැරිය හැකි ආකාරයට පත් කරනවා. ඉතින් ඒ නිසා මේ ෆ්ලූ ගෑස් ට්‍රීට්මන්ට් යුනිට් කියන එක ඉතාම වැදගත්. ඒක හරියට ක්‍රියාත්මක වෙන්න ඕනේ. එතකොට ඒක ක්‍රියාත්මක වෙනවද කියන එක පරිසර අධිකාරිය හරියටම බලන්න ඕනේ. බලලා මේ බලාගාරයෙන් එළියට යන සෑම වායු අංශයක්ම පරීක්ෂණයට ලක් කරන්න ඕනේ. පරීක්ෂණයට ලක් කරලා ඒ නිර්ණායක ඇතුලේ තියෙනවද කියන එක බලන්න ඕනේ. ඉතින් ඒක ඉතා විශාල වගකීමක් තියෙනවා පරිසර අධිකාරිය සහ මේක ක්‍රියාත්මක කරන පිළිවෙල අයට. මොකද මේ බලාගාරය ඒ නිර්ණායක ඇතුලේ අනිවාර්යෙන් ක්‍රියාත්මක කරලා තියෙනවා. නිර්ණායක වලින් පිටට ගියොත් විශාල වශයෙන් පරිසරයට හානි වෙන්න පුළුවන්. ඒ නිසා අපි ඊටාම පරිස්සමින් මේ බලාගාරය ක්‍රියාත්මක කරන්න ඕනේ. සබැරිස් මේ පිළිබඳව විදුලි බල අමාත්‍යාංශයේ සහ විදුලි බල මණ්ඩලයේ අධීක්ෂණය තිබෙනවා නම් මෙය සුපරීක්ෂණය කර ගැනීමේ හැකියාව තිබෙයි. දැන් විදුලි බල අමාත්‍යාංශයේ මාධ්‍ය ප්‍රකාශකතුමනි සුලක්ෂණ ජයවර්ධන මැතිතුමනි දැන් තියෙන ප්‍රශ්නේ තමයි දැන් විදුලිය බලය උත්පාදනය කරන්න පුළුවන් ඕන තරම් ක්‍රම තිබෙනවා. අපි ආරම්භයේදී පටන් ගත්තා වගේ ජල විදුලිය, ඊට පස්සේ පොසිල ඉන්ධන, දැන් අපි සූර්ය බලය පිළිබඳව කතා කරනවා, සුළං පිළිබඳව කතා කරනවා, වායු පිළිබඳව කතා කරන විවිධ දේවල් තිබෙනවා. මේ වගේ සියලු දේවල් අතරේ විදුලි බල අමාත්‍යාංශයයි මේ වගේ ක්‍රමවේදයක් පිළිබඳව හිතුවේ මේ ඝන අපද්‍රව්‍ය වලින් මේ වගේ විදුලි බලාගාරයක් නිර්මාණය කළ යුතුයි කියන තැනට අමාත්‍යාංශයක් විදිහට කල්පනා කරේ ඇයි? සහ මෙතනින් එහාට මේක කොහොමද ඉස්සරහට අරගෙන යන්නේ? ප්‍රවේශයක් විදිහට ගායන් මහත්මයා මතු කරපු කාරණාව ගැන කතා කරනවා නම් ඇත්තරම විදුලි ජනනය සඳහා අවශ්‍ය කරන බලශක්ති ප්‍රභවයන් එහෙම නැත්නම් මූලාශ්‍ර ශ්‍රී ලංකාවේත් අපිට එහෙම නැත්නම් අපිට පිටරටින් එහෙම නැත්නම් විදේශයන්ගෙන් ආනයනය කිරීම තුලින් හැකියාව තිබෙනවා. කෙසේ නමුත් අපි දන්නවා දැන් ඝන ද්‍රව්‍ය කිව්වහම කාරණාව කතා කරාම මේතන තියෙන විශාල සමාජීය ප්‍රශ්නයක් ඒ වගේම පාරිසරික ප්‍රශ්නයක්. අපිට පහුගිය කාලේ ඔබතුමා මේ සාකච්ඡාව ආරම්භයේදීම මතු කරපු කාරණාවක් තමයි මේ හේතුවෙන්ම සමහර අයට ජීවිත අහිමි වීමක් සිදු වුණා. ඒ වගේම තමන්ගේ සමීපතයන් අහිමි වීමක් සිදු වුණා. ඉතින් මේ කාරණා එක්ක විශාල සමාජීය ප්‍රශ්නයක් මතුවෙච්ච කාරණාවක්. සමහර ස්ථානවල අපි දන්නවා මේ ඝන අපද්‍රව්‍ය කඳු විදිහට තියෙන්නේ. ඉතින් ඒ කාරණාත් එක්ක මේක මේ අපේ අමාත්‍යාංශයේ උත්සාහයක් පමණක්ම නෙවෙයි. ලංකා විදුලි බල මණ්ඩලය, ඒ වගේම නාගරික සංවර්ධන අධිකාරිය, ඊළඟට බස්නාහිර පළාත් නාගරික ඝන අපද්‍රව්‍ය කළමනාකරණ අධිකාරිය, ඒ වගේම කොළඹ නගර සභාව, අනිකුත් නගර සභා, මධ්‍යම පරිසර අධිකාරිය, මේ වගේ විශාල වශයෙන් පාර්ශ්වකරුවන් රාශියකගේ ප්‍රශස්ත උත්සාහයක් විදිහට තමයි මේ බලාගාරය මේ වෙනින්ට පද්ධතිය සම්බන්ධ වෙලා තියෙන්නේ. මම ඒ හින්දා කැමති නෑ මේක විදුලි බල අමාත්‍යාංශයේ උත්සාහයක් විදිහට ලඝු කරලා දක්වන්න. මොකද ඒකෙන් අනික් පාර්ශ්වකරුවන් මේ සඳහා කැප වෙච්ච මේ ක්‍රියාමාර්ග ගත්ත අනික් පාර්ශ්වකරුවන්ටත් යම් සාධාරණයක් විය යුතුයි. මොකද ඒ අයත් මේකට ඔවුන්ගේ උත්සාහයන් කැපවීම කරලා තියෙනවා. මේ සියලු පාර්ශ්වයන්ගේ සාමූහික ප්‍රයත්නයක්, සාමූහික උත්සාහයක් තමයි මේ පද්ධතියට බලාගාරය එක්වීම. ඒ වගේම මේකට ආයෝජනය කරපු කණ්ඩායම් ඒ අයත් මේකේ පාර්ශ්වකරුවන්. ඉතින් මේ බලාගාරය පද්ධතියට එකතු කිරීමේදී ඇතරම පැහැදිලි කරන්න ඕනේ මේකේ අපි මිලදී ගන්න මුදල, විදුලි ඒකක මිලදී ගැනීමේදී අපි දන්නවා අපේ විදුලි පාරිභෝගිකයන්ට අපි සේවා සපයනකොට අපි විදුලි ඒකකයක් එයාට ලබා දෙන්නේ රුපියල් 16.30කට විතර වගේ ඇවරේජ් ගත්තොත්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම ඒ ප්‍රමාණයකට. ඒ වගේම අපිට ජනනයට වැය වෙනවා දැනට පවතින තත්ත්වයන් තුළ මේ ජනන ප්‍රභවයන් හින්දා අපිට තියෙනවා ජල විදුලි බලාගාර ගත්තොත් රුපියල් 2ක් ඒ ආසන්නයේ මුදලක් වැය වෙන්නේ විදුලි ඒකයක් ජනනය ගන්න. ඒ වගේම ගල්ලංගුරු බලාගාර ගත්තොත් සාමාන්‍යයෙන් රුපියල් 10කට ආසන්න මුදලක්. ඒ වගේම පුනර්ජනනීය බලශක්ති බලාගාර තිබෙනවා එක ඒකක මිලදී ගැනීමේ ක්‍රමවේදයන් තියෙනවා. මේ සියල්ලම සාමාන්‍යයෙන් සැලකුවොත් එහෙම රුපියල් 23.30 ගාණක් එහෙම නැත්නම් 40ක් වගේ වෙන ප්‍රමාණයක් තමයි ඒකකයකට වැය වෙන්නේ. ඉතින් මෙතනදී මේ බලාගාරයෙන් අපි විදුලි මිලදී ගන්නේ රුපියල් එකකයක් මිලදී ගන්නේ රුපියල් 36.20කට. එතනම අපිට වැඩි පිරිවැයක් දරන්න සිදුලා තියෙනවා. මේකෙන්දී අපි කල්පනා කරන්නේ මේකෙන් ලංකා විදුලි බල මණ්ඩලයට මුල්‍යමය බලපෑමක් තිබෙනවා. පැහැදිලි කරනකොට ඒ පිරිවැය පාරිභෝගිකයා මත පැටවෙන්නේ නැහනේ. නෑ දැනට අපි බලාපොරොත්තු වෙන්නේ ඒක. දැන් පාරිභෝගිකයන්ගේ විදුලි ගාස්තු ගැන සැලකුවොත් එහෙම අපි දැන් ඒකක 30කට වඩා අඩුවෙන් පරිභෝජනය කරනවා නම් එයාට දෙන්නේ එකක රුපියල් 2.50ක් වගේ මුදලකට. ඒ වගේම ඒකක 30යි 60යි අතර පාවිච්චි කරන පාරිභෝගිකයෙක්ට එක එකකට රුපියල් 4.85යි. ඒ වගේම
61 ඉඳලා 90 දක්වා රුපියල් 785. මේ වගේ මිල ගණන් සහන මිල ගණන් වලට තමයි මේ රටේ විදුලි පාරිභෝගිකයන් විදුලි සේවාව සපයන්නේ. කර්මාන්තකරුවන්ට ඊට වෙනස් ක්‍රමවේදයකට සහන මිලකට. ඉතින් ඒ කාරණාත් එක්ක තමයි මේ අපි ක්‍රියාදාමය ගෙනියන්නේ. අපි බලන්නේ දැන් මේ බලාගාරයෙන් මෙගාවට් 10ක ධාරිතාවයක් පද්ධතියට එකතු වෙනවා. මේ බලාගාරය තුලින් ගිගාවට් පැය සාමාන්‍ය බලාගාරයේ ඉතා හොඳ තත්ත්වයෙන් 80%ක විතර ප්ලාන්ට් ෆැක්ටර් එකකට විදුලි ජනනය කරනවා නම් ගිගාවට් පැය 70කට වගේ ප්‍රමාණයක් ජනනය කරන්න පුළුවන්. අපේ මුල් අවශ්‍යතාවය සැලකුවොත් එහෙම නැත්නම් අපේ වාර්ෂික අවශ්‍යතාවය සැලකුවොත් ගිගාවට් පැය 15000ක් විතර අපිට සත්‍ය විදුලි පරිභෝජනයක් තියෙනවා. ජනනය ඊට වැඩි. මොකද මගදී සිදුවන හානිවීම් ඒවත් කාරණාත් තියෙනවා. ඉතින් මේ කාරණා සියල්ල මම පැහැදිලි කරන්න උත්සාහ කරන්නේ මේක තනි උත්තරයකින් මේ ප්‍රශ්නෙට පිළිතුර ලබා දීම අපහසුයි. ඉතින් මේ කාරණා සියල්ලම එක්ක තමයි අපිට කතා කරන්න සිදු වෙන්නේ. ඇයි අපි මේ කරා යමු උනේ. එහෙම නැත්නම් ලංකා විදුලි බල මණ්ඩලය ඇයි මේ ගිවිසුම්ගත වෙලා තිබෙන්නේ මේ බලාගාරයේ පද්ධතියට එකතු කරගෙන විදුලිය මිලදී ගන්න. මෙතෙන්දි තියෙන සමාජීය ප්‍රශ්න මුල්ම කාරණාවක් විදිහට අපි දකිනවා. ඒ වගේම පාරිසරික ප්‍රශ්න. සමහර නාගරික ගණප ද්‍රව්‍ය බැහැර කිරීමේ ස්ථාන ජල මූලාශ්‍ර ආශ්‍රිතව තියෙන්නේ. ඒ වගේම විශාල ජෛව විවිධත්වය සහිත පරිසර පද්ධතීන් වලට තමයි මේ නාගරික ගණප ද්‍රව්‍ය බැහැර කිරීම සාමාන්‍යයෙන් සමහර ස්ථානවල සිදුවන්නේ. ඉතින් මේ කාරණා එක්ක මේ සිදුවන පාරිසරික බලපෑම්, ඒ වගේම සමාජීය බලපෑම් මේවා අවම කර ගැනීමේ ප්‍රයත්නයක් විදිහට තමයි මේ බලාගාරය ක්‍රියාත්මක කරලා තිබෙන්නේ විශාල පිරිවැයක් දැරීමට සිදුවත්. හොඳයි. අද අපි මේ කතා කරන්නේ කෙරවලපිටිය ඉදි කරපු ලංකාවේ පළමු ඝන අපද්‍රව්‍ය විදුලි බලාගාරයත් එක්ක ලංකාවේ අනාගත විදුලි ජනන ක්‍රමවේදයන් පිළිබඳව කතා කරමින් ඉන්නේ. දැන් විදුලි බල මණ්ඩලයේ අතිරේක සාමාන්‍ය අධිකාරී රෝහන් සෙනවිරත්න මහත්මයා දැන් අපේ රටේ ඉන්නවා විවිධ අය. සමහර අය අර කොරහෙත් තිඹුල දකින අය ඉන්නවනේ. දැන් ඒ අයට මේ පිරිවැය පිළිබඳව කියද්දි වෙන කතාවක් එන්න පුළුවන්. අපිට අනිත් ඒවායින් මීට වඩා අඩුවට විදුලි බල ඒකකයක් උත්පාදනය කරගැනීමේ හැකියාව තියෙද්දි ඇයි මෙතනට යන්නේ කියලා. මේකට උත්තරය අර මම කලින් කිව්වා වගේ ඇමතුතුමාන්ගේ ප්‍රකාශය තුළම තිබෙනවා. ඇයි එහෙම කවුරු හරි එහෙම විවේචනාත්මක ප්‍රකාශයක් එල්ල කළොත් මොකද්ද විදුලි බල මණ්ඩලයේ පැත්තේ උත්තරේ? මොකද විදුලි බල මණ්ඩලයට සමහර අවස්ථාවල එහෙම චෝදනා එල්ල වෙලා තිබෙනවා. අඩුවට විදුලි ඒකකයක් නිෂ්පාදනය කරන්න පුළුවන් වේලාවල පවා එහෙම කරන්නේ නැතුව වැඩි මිලට විදුලිය මිලදී ගැනීම පිළිබඳව චෝදනා එල්ල වෙලා තිබෙනවා. ඇතැම් කාලවල. ඒ නිසා මම මේ ප්‍රශ්නේ අහන්නේ. ඒක ඉතාම හොඳ ප්‍රශ්නයක්. ඇත්තටම රටේ මහජනතාවත් දැනගන්න ඕන ප්‍රශ්නයක්. මම හිතන්නේ ඉස්සෙල්ලා කතා කරපු සුලක්ෂණ ජයවර්ධන මහත්මයා යම් කිසි ප්‍රමාණයකට ඒට පැහැදිලි කිරීමක් කරා. මම ඒට උණපූර්ණයක් කරන්න කැමතියි. දැන් මේ විදුලි බලාගාරයෙන් අපි රුපියල් 36.20කට තමයි විදුලි බල මණ්ඩලය මිලදී ගන්නේ. ඇත්තටම එහෙම මිලදී ගත්තේ නැත්තම්, එහෙම වැඩි මිලකට විදුලිය මිලදී ගත්තේ නැත්තම් මේ බලාගාරය මේ පුද්ගලික සමාගමට ක්‍රියාත්මක කරන්න බෑ. මොකද මේ බලාගාරය ක්‍රියාත්මක කිරීම සඳහා විශාල වියදම් ප්‍රමාණයක් යනවා. මම ඉස්සෙල්ලා පැහැදිලි කළා වගේ ඒ කියන්නේ Tamanට හදන්න ගිය මිලියන් 15000 ඒට එන්න උන ලාභය, ඊට පස්සේ මේක ක්‍රියාත්මක කිරීම සඳහා යන වියදම්, නඩත්තු කටයුතු සඳහා යන වියදම්, ෆ්ලූ ගෑස් ට්‍රීට්මන්ට් යුනිට් එක පරිපාලනය කිරීම සඳහා යන වියදම්, ඊට පස්සේ හරිසර අධිකාරියේ දීලා තියෙන නිර්ණායක අනුව ක්‍රියාත්මක කිරීම. ඉතින් ওই සියලු දේ දැක්කහම මේ බලාගාරය ක්‍රියාත්මක කරන්න විශාල වියදමක් යනවා. ඒතකොට මේ බලාගාරයට තියෙන එකම ආදායම ඒ විදුලිය විකුණා ලබා ගන්න ආදායම් පමණයි. එතකොට මේ බලාගාරය හරියට ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය මූල්‍ය පදනම වැටිලා තියෙන්නේ ඔය ලංකා විදුලි බල මණ්ඩලය විසින් ගෙවීමට නිර්දේශ කරලා තියෙන මුදල. එතකොට එතනදී රුපියල් 36.20 කියන එක නැතුව ඊට වඩා අඩු මුදලකට මේ බලාගාරය ක්‍රියාත්මක කරගන්න බෑ. ඒතකොට මේක මේ ප්‍රායෝගිකව ක්‍රියාත්මක වෙන්නේ නැතුව මේ බලාගාරය නතර වෙනවා. මොකද ඒකට යන වියදම් ටික පුද්ගලික සමාගමක් නිසා. රජයෙන් සල්ලි දාලත් නැහැ, විදුලි බල මණ්ඩලයෙන් සල්ලි දාලත් නැහැ. මේක සම්පූර්ණ පුද්ගලික අංශයෙන් කරපු දෙයක්. ඒතකොට මේක පරිපාලනය කරගන්න අවශ්‍ය සාධාරණ ආදායම ඒ ආයතනයට ලබා දෙන්න ඕනේ. ඉතින් ඒ පිළිබඳ ගණිතමය කටයුතු කළා තමයි මේක ගිවිසුම්ගත වෙන අවස්ථාවේදී රුපියල් 36 කියන එක ඇවිල්ලා තියෙන්නේ. නමුත් ඔය 36න් යම් කිසි මුදලක් මහා භාණ්ඩාගාරය විසින් විදුලි බල මණ්ඩලයට ලබා දීමට නියමිතයි. එතකොට මොකද දැන් ඔතනදී ඔය බලාගාරය ක්‍රියාත්මක කිරීමට යන වැඩි මුදල සහ සාමාන්‍ය බලාගාරයක් ක්‍රියාත්මක කිරීමට යන මුදල අතර වෙනසක් තියෙනවා. ඒ වෙනස අපි ගණන් හදලා බලලා තියෙනවා. ඒ වෙනස අවුරුද්දකට රුපියල් මිලියන 1000ක් විතර වෙනවා. ඒතකොට ඔය වැඩිපුර යන වියදම අර රුපියල් 36 තියෙන නිසා යන වැඩිපුර යන වියදම මහා භාණ්ඩාගාරය විසින් විදුලි බල මණ්ඩලයට ලබා දිය යුතුයි. මොකද මේක රටේ ප්‍රශ්නයක්. ඒක තමයි රෝහන් සෙනවිරත්න මහත්තයා. දැන් අහන් ඉන්න කෙනෙක්ට මේක හැඟෙන්න ඕනේ මෙහෙම දැන්.
අපිට කැලි කසල අපේ රටේ එකතු වෙන ප්‍රමාණය එක ගත්තොත් මේ කළමනාකරණය කිරීම සඳහා අපි කොයිතරම්නම් මුදලක් වැය කරනවද? ඒක තවත් එක තමයි අපි උතන්ට යන්න ඕනේ. අතරේ වැය බාර. මොකද මේ පරිසර පද්ධතියට වෙන හානිය සහ රටේ නගරේ ක්‍රියාත්මක කටයුතු වලට වෙන හානිය. ඒ වගේම සමාජීය ප්‍රශ්න මේ කුණු ප්‍රශ්නය කොළඹ සහ තදාසන්න ප්‍රදේශවල තියෙන නිසා ඇති වෙලා තියෙන ප්‍රශ්නය ඉතාම විශාල ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නේ මිල කරන්න බෑ. ඒ ප්‍රශ්නේ මිල කරොත් ඒක එක විශාල මිලක්. එතකොට ඒ මිල කවුරු හරි දරන්න වෙනවා. රටේ මහජනතාව තමයි දරන්න වෙන්නේ. එතකොට ඒ මිල තමයි මේ විදුලි බලාගාරය හා සම්බන්ධ වෙලා තියෙන. ඉතින් ඒ නිසා මේ බලාගාරය ක්‍රියාත්මක කිරීමේදී අපි මිලදී ගන්න මුදල නිකම්ම වියදමක් හැටියට සලකලා කරන්න බෑ. මේක රටේ ප්‍රශ්නයක්. ඒ නිසා රටේ ප්‍රශ්නයකට යම්කිසි උත්තරයක් දෙනවයි කියන අදහසෙන් මහා භාණ්ඩාගාරයේ සියලු දෙනා එකට එකතු වෙලා ගත්ත තීරණයක් අනුව ක්‍රියාත්මක වෙන්න. එතකොට ඒ වැඩිපුර යන මුදල මහා භාණ්ඩාගාරයෙන් විදුලි බල මණ්ඩලයට දුන්නාම විදුලි බල මණ්ඩලයට ඒකේ ගැටලුවක් නැහැ. විදුලි බල මණ්ඩලයට මේක ක්‍රියාත්මක කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒකත් මේ මහා භාණ්ඩාගාරයේ මුදල ලබා දෙන්න ඕනේ මොකද මේක විශාල ප්‍රශ්නයක් නිසා මේ ප්‍රශ්නයට හැමදෙනාම එකට එකතු වෙලා උත්තරයක් දෙන්න ඕනේ. ඒ උත්තරේ අපි හැමෝම කොටස්කාරයෝ වෙන්න ඕන රටේ. මොකද පිට ඉන්න ජනතාවත් කොළඹ සහ තදාසන්න ප්‍රදේශ වලට විශාල වශයෙන් එනවා. ඒතකොට කොළඹ ගුණ ප්‍රශ්නය කොළඹටම සම්බන්ධ ප්‍රශ්නකුත් නෙමෙයි. ඒක මුළු රටේම ප්‍රශ්නයක් ඇත්තටම. ඒතකොට මේ රටේ ප්‍රශ්නයට යම්කිසි උත්තරයක් දෙන්න ඕනේ. ඒතකොට උත්තරයක් අපි ඕනම ප්‍රශ්නයකට උත්තරයක් දෙද්දී ඒට අවශේෂ මිලක් තියෙනවා. ඒතකොට මේ මිල කොච්චර වියදමක් කරලාද මේ ප්‍රශ්නෙට උත්තරේ දෙන්නේ කියලා. කොයි විදිහට කරත් අපි වියදම් කරන්න ඕනේ. ඉතින් ඒ වියදම තමයි මෙතනදී මේ ගණන් හදලා බලලා තියෙන්නේ. ඉතින් ඒ නිසා විදුලි බල මණ්ඩලය, මහා භාණ්ඩාගාරය සහ අනිත් පාර්ශව ඔක්කොම එකට එකතු වෙලා ඉවරලා මේ මිල දරාගෙන මේ බලාගාරය රැකගෙන මේ බලාගාරය හොඳින් ක්‍රියාත්මක කිරීම තමයි අවශ්‍යතාවය තියෙන්නේ. සැබෑ ලෙස මේ තමයි වඩා වැදගත්. දැන් මේක වැයබරක් වගේ කාට හරි දැනුණට මේ තුල කැලි කසල ප්‍රශ්නයට විසඳුමක් ලැබෙනවා. විදුලිය බලය උත්පාදනය වෙනවා. අලුත් ව්‍යවසායකයෙක් නිර්මාණය වෙනවා. සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනය තුළ පරිච්ඡේද 3ක තිබෙන කොටස් 3කට උත්තර මේ බලාගාරය තුළ ලැබෙනවා. දැන් මාධ්‍ය ප්‍රකාශකතුමනි විදුලි බල අමාත්‍යාංශයේ සුලක්ෂණ ජයවර්ධන මැතිතුමනි දැන් තවත් මෙවැනි බලාගාර කිහිපයකට යන්න අවස්ථාවක් තිබෙනවාද? මොකද මෙහි ජනනය කරන්න පුළුවන් මෙගාවොට් 10යි නාගරික ගණාපද්‍රව්‍ය ටොන් 600ක් 700ක් අතර ප්‍රමාණයක් දහනය කරන්න පුළුවන්. ඒ නිසා තව රටේ ප්‍රමාණය ගත්තොත් දෛනිකව අතිවිශාල ප්‍රමාණයක් තිබෙනවා. ඒ නිසා තව මේ විදිය විදුලි බලාගාර පිළිබඳව කල්පනා කරලා තිබෙනවාද? ඔය කාරණාවට මම පැහැදිලි කිරීමක් කළහොත් විශේෂයෙන්ම අපි මේ දිස්ත්‍රික්ක විදියට ශ්‍රී ලංකාවේ දිස්ත්‍රික් විදියට සැලකුවොත් බස්නාහිර පළාත ඒ කියන්නේ කොළඹ ගම්පහ වගේ දිස්ත්‍රික් වල තමයි වැඩි වශයෙන් නාගරික ගණපද්‍රව්‍ය නැත්නම් ගණපද්‍රව්‍ය එකතු වීම සිදුවන්නේ. 100ට දැන් බස්නාහිර පළාත සැලකුවොත් එම 58ක් 59ක් අතර වගේ ප්‍රමාණයක් මේ ශ්‍රී ලංකාවම සමස්තයක් විදියට සැලකුවොත් ගණපද්‍රව්‍ය එකතු වීම සිදු වෙනවා. මේ කාරණාවේදී අතිගරු ජනාධිපතිතුමා කමිටුවක් පත් කරලා තිබෙනවා. අපේ රෝහන් සෙනවිරත්න මහත්මයා තමයි සභාපතිත්වය දරන්නේ. ඉතින් ඒ අයගේ විද්වත් කමිටු වාර්තාව අතිගරු ජනාධිපතිතුමා වෙත පිරිනැමීම නියමිතයි. ඒ වාර්තාව තුළ ශ්‍රී ලංකාවේ තවදුරටත් මේ බලාගාර කීයක් ඉදි කරන්න පුළුවන්ද? ශක්්‍යතාවය කෙසේද? ඒ සඳහා දැරිය යුතු පිරිවැය වැනි කාරණා පිළිබඳව මම හිතන්නේ තොරතුරු සඳහන් වෙලා ඇති. තාමත් ඒ වාර්තාව ඉදිරිපත් වූ පසු අපිට ඒ හැකියාව තිබෙන ඒ සම්බන්ධව සාකච්ඡා කරන්න. දිස්ත්‍රික්ක විද්‍යාවට සැලකුවොත් අපේ කොළඹ දිස්ත්‍රික්කයේ දල වශයෙන් මෙට්‍රික් ටන් 1600ක් 1650ක් වගේ ප්‍රමාණයක් එකතු වීම සිදු වෙනවා. කුණු ඒ කියන්නේ නාගරික ගණපද්‍රව්‍ය ජනනය වීම සිදු වෙනවා. නමුත් ඔය කාරණාවේදී එකතු කිරීම කියන කාරණාව ඒ කියන්නේ නගර සභාව මැදිහත් වෙලා කරන කාරණාවන් එක්ක කොපමණ ප්‍රමාණයක් එකතු වෙනවද කියන කාරණාව බැලුවොත් මෙට්‍රික් ටන් 700ක් ඒ වගේ ආසන්න ප්‍රමාණයක් තමයි එකතු වෙන්නේ. ඒ වගේම ගම්පහ දිස්ත්‍රික්කයේ ජනනය වන ප්‍රමාණය සැලකුවොත් මෙට්‍රික් ටන් 1000කට වැඩි. අනික් දිස්ත්‍රික් විදිහට සැලකුවොත් දැනට තියෙන වාර්තා වෙන තොරතුරු අනුව නුවර ඒ වගේම කුරුණෑගල වගේ දිස්ත්‍රික්කවල තමයි මෙට්‍රික් ටන් 700ක් ඒ ආසන්න ප්‍රමාණයක නාගරික ගණපද්‍රව්‍ය ජනනය වීම සිදුවන්නේ. ඉතින් මේ කාරණාත් එක්ක තමයි අපි කතා කරන්න ඕනේ. එහෙම නැතුව මේ බලාගාර ඉදි කිරීම රෝහන් තෙරණිය මන්ත්‍රය ඇදිලා ඉතා විශාල පිරිවැයක් තියෙනවා. මේකේ තාක්ෂණයන්ට අධික පිරිවැයක් ආයෝජනය කළ යුතුයි. ඉතින් මේ තාක්ෂණයන් යොදා ගන්නවා නම් ඒවා ඒ සාධාරණ ආයෝජනය සඳහා වන සාධාරණ ලාභයක් ඒ ආයෝජකයන්ට ලැබිය යුතුයි. ඒ කාරණාත් එක්ක මේ නාගරික ගණපද්‍රව්‍ය ඉදිරියේදී තවත් ව්‍යාපෘති කීයක් ඉදි කරනවාද කියන කාරණාව පිළිබඳව නිසි අධ්‍යයනයකින් තමයි කළ යුත්තේ. ඒ කාරණාව තමයි
රෝහන් තෙනරත්න මහත්මයා ඇතුළු ඒ කණ්ඩායම ඒ කමිටුව විද්වත් කමිටුව ක්‍රියාත්මක වන්නේ. කෙසේ නමුත් දැනට සැලසුමක් විදිහට අපි ලංකා විදුලි බල මණ්ඩලය විදුලි මිල දී ගැනීම ගිවිසුමකට එළඹිලා තිබෙනවා. කරදියාන ප්‍රදේශයේ තවත් මෙගාවට් 10ක නාගරික ගණ අපද්‍රව්‍ය බලාගාරයක් ක්‍රියාත්මක කිරීමට. ඒ අරමුණුකොට තවදුරටත් යෝජනා තිබෙනවා. විශේෂයෙන්ම මාතර කුඩා පරිමාණ බලාගාරයක්, ඒ වගේ කොටවිල ප්‍රදේශයේ, ඒ වගේම ගම්පහටත් යෝජනාවක් තියෙනවා. නමුත් තවමත් ඒවා සම්බන්ධව කටයුතු ක්‍රියාත්මක කරලා නැහැ. ඉතින් මේ විද්වත් කමිටු වාර්තාවත් සමග අපිට හැකියාව තිබේවි ඉදිරියේදී කොපමණ ප්‍රමාණයක බලාගාර පද්ධතියට එකතු කරනවාද, එකතු කරනවා නම් ඒ කවර ස්ථානවලද කියන කාරණා පිළිබඳව පැහැදිලි කර ගැනීමට. හොඳයි. මේ විද්වත් කමිටුවේ සභාපතිවරයා රෝහන් සෙනවිරත්න මහත්මයා ඉන්න නිසා ඔබතුමා විදුලි බල මණ්ඩලයේ අතර එක සාමාන්‍ය අධිකාරිවරයා. මොනවාද මේ විදිහට තියෙන යෝජනා අපි බොහොම කෙටියෙන් පැහැදිලි කරගත්තොත්. ඇත්තටම මීට මාස කීපයකට කලින් අතිගරු ජනාධිපතිතුමා විද්වත් කමිටුවක්, එහෙම නැත්නම් අපි කියනවා විශේෂඥ කමිටුවක් පත් කරා මගේ සභාපතිත්වයෙන්. මේ රටේ තියෙන මේ ඝන අපද්‍රව්‍ය කළමනාකරණ ප්‍රශ්නය, එහෙම නැත්නම් අපි කෙටියෙන් කියනවා කුණු ප්‍රශ්නය පිළිබඳ සම්පූර්ණ අධ්‍යයනයක් කළා. ඒට ඒ ප්‍රශ්නය විසඳීම සඳහා අවශ්‍ය නිර්දේශ සහ වැඩපිළිවෙල, ප්‍රෝග්‍රෑම් එක වැඩපිළිවෙල සකස් කරන්න කියලා මගේ නායකත්වයෙන් යුතු විශේෂඥ කමිටුවක් පත් කරා. ඒට විශ්වවිද්‍යාලවල මහාචාර්යවරු ඇතුළු ඒ ශ්‍රේෂ්ඨයේ විශේෂ පරිණතභාවයක් තියෙන මහත්මින් සම්බන්ධ වුණා. ඉතින් අපි විශාල කාලයක් අරගෙන මාස 3-4ක් වගේ කාලයක් අරගෙන ඒ අධ්‍යයනය කරලා ඒ අධ්‍යයනය අනුව අපි පිටු 270ක මේ වෙද්දි වාර්තාවක් සකස් කරලා තියෙනවා ඒ වැඩපිළිවෙල සම්බන්ධයෙන්. එතකොට ඒ වැඩපිළිවෙල සම්බන්ධයෙන් සකස් කරලා තියෙන වාර්තාවේ මේ ලංකාවේ කුණු ප්‍රශ්නය විසඳීම සඳහා නිර්දේශ 62ක් ඉදිරිපත් කරලා තියෙනවා. එතකොට මේ නිර්දේශ 62 මම හිතන්නේ අපිට ඉදිරි සතිය වගේ වෙද්දී ජනාධිපතිතුමා අපිට අවස්ථාවක් ලබා දෙයි. එදිදී අපි එතුමාට ඒ වාර්තාව බාර දීලා ඒ නිර්දේශ 62 පිළිබඳ සාකච්ඡාවක් කිරීමට බලාපොරොත්තු වෙනවා. එතකොට මේ නිර්දේශ වලදී අපි විශේෂයෙන් බලලා තියෙන්නේ මේ ගැටලුව විසඳීම සඳහා ඒකාබද්ධ අපද්‍රව්‍ය කළමනාකරණය කියන එක. ඒක නැත්නම් ඉන්ටග්‍රේටඩ් සොලිඩ් වේස්ට් මැනේජ්මන්ට් කියන අප්‍රෝච් එකේ ඒ ක්‍රමවේදය යටතේ තමයි අපි ඒ අවශ්‍ය විසඳුම් මේකට ලබා දීලා තියෙන්නේ. එතකොට මේ විසඳුම් ලබා දෙද්දී කොහෙද අවසාන වශයෙන්, ඒ කියන්නේ අපි ඝන අපද්‍රව්‍ය එකතු වුණාට පස්සේ ඒ එකතු වෙන ඝන අපද්‍රව්‍ය වලට මොනවද කරන්න පුළුවන්, කරලා ඒවයින් ගන්න පුළුවන් අපි කියනවා රීසයිකල් කියලා, ප්‍රතිචක්‍රීකරණය කරන්න පුළුවන්. ඒ වගේම ඒවයින් දැන් මේ වගේ බලශක්තිය නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒ වගේ කරන්න පුළුවන් සියලුම අවස්ථා ප්‍රායෝගිකව කරන්න පුළුවන් මොනවද කියන එක අපි අධ්‍යයනය කරලා තියෙනවා. ඒ අධ්‍යයනය කරලා ඒ අධ්‍යයනය අනුව තමයි අපි වැඩපිළිවෙල සකස් කරලා තියෙන්නේ. එතකොට අපි දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් මුළු රටටම මේ විදිහ දහනය කිරීමේ බලාගාර මගින් මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. මොකද මේ වගේ බලාගාරයක් ක්‍රියාත්මක කරන්න එකක් විශාල කුණු ප්‍රමාණයක් ඕන. දවසට ටොන් 600ක් 700ක වගේ කුණු ප්‍රමාණයක් ඕන. දැන් අර සුලක්ෂණ ජයවර්ධන මහත්මයා කිව්වා වගේ දැන් බස්නාහිර පළාතේ දවසකට එකතු වෙන්නේ ටොන් 1900යි. දැන් උදාහරණයක් වශයෙන් අපි යාපනයේ වගේ ප්‍රදේශයක් ගත්තොත් ටොන් 195යි. ඉතින් ඒ වගේ ගොඩක් ප්‍රදේශවල පොඩි ප්‍රමාණ තමයි එකතු වෙන්නේ. ඇත්තටම වැඩි වශයෙන්ම එකතු වෙන්නේ බස්නාහිර පළාතේ. ඉතින් ඒ නිසා අර පොඩි ප්‍රමාණයට කුණු එකතු වෙන ප්‍රදේශවල මේ වගේ බලාගාර ක්‍රියාත්මක කිරීම ප්‍රායෝගික නැහැ. මොකද මේ වගේ බලාගාරයක් ක්‍රියාත්මක කරන අඩුම ගානේ ටොන් 600ක 700ක දවස ගානේ කුණු එන ප්‍රදේශයක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ප්ලාන්ට් එක නවත දුවන්න බෑ. ඒක අන්තිම අවශ්‍යයි. ඒතකොට ඒ නිසා මේ පැත්ත දිහා බලන්න ඕනේ. දෙවෙනි එක තමයි දැන් අපි ඉස්සෙල්ලා කලින් කතා කරා වගේ මේ බලාගාර ක්‍රියාත්මක කිරීමේදී අපිට විශාල වියදමක් දරන්න වෙනවා. ඒතකොට ඒ වියදම කොයි තරම් දුරකට අපිට දරන්න පුළුවන්ද? ඒක කොහොමද අපි ප්‍රායෝගිකව උපරිම ආකාරයෙන් කරන්නේ? ඉතින් අර විද්වත් කමිටුව මේ සියලු දේ බැලුවා. බලලා ඉවරලා මේක මට මෙතන ඉදිරිපත් කරන්න වෙලාවක් නැහැ. අතට මේක දීර්ඝ සාකච්ඡාවක්. මේ එතකොට මේක ගැන කියනවා නම් ඒ විදුලිය නිෂ්පාදනය ගැන විතරක් අපි විද්වත් කමිටුවේ කතා කරපු දේ කියනවා නම් එහිදී අපි මූලිකව විද්වත් කමිටුව දැක්කා ඔය කෙරවල පිටියේ ඉදිවෙමින් පවතින ඒ දවස්වල ඉදිවෙමින් පවතින බලාගාරයේ අවශ්‍යතාවය. ඒ නිසා එයට සම්පූර්ණ සහයෝගය ලබා දීම සහ එය ක්‍රියාත්මක කිරීම තමයි තවත් අභියෝග තියෙනවා. අපි සාකච්ඡා නොකරපු අභියෝග තියෙනවා. ඒ කියන්නේ බොටම් ඇෂ්, ෆ්ලයි ඇෂ් කියන දෙක පරිපාලනය කිරීම පිළිබඳ තාම අභියෝග තියෙනවා. ඒතර ඒ අභියෝග වලටත් අපි නිර්දේශ ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් ඒ අනුව අපි විද්වත් කමිටුව, විශේෂඥ කමිටුව දැක්කා ඊටාම වැදගත් මේ කෙරවල පිටියේ බලාගාරය ඉක්මනින් ක්‍රියාත්මක කරලා හොඳින් ක්‍රියාත්මක කළ යුතුයි කියලා. ඊගාවට අපි විද්වත් කමිටුව බැලුවා කොළඹ අවට තව බලාගාරයක්. ඒ කියන්නේ මේ දෙවෙනි බලාගාරේ කරදියාන ප්‍රදේශයේ යම්කිසි දුරකට වැඩ ආරම්භ කළා. නමුත් තැනීම් කටයුතු දැනට නතර වෙලා තියෙන්නේ. නමුත් ඒක ක්‍රියාත්මක කළ හැකි
හැකි මේ ව්‍යාපෘතියක්. ඉතින් ඒ නිසා අපි විද්වත් කමිටුව මගින් කිව්වා ඒ දෙවෙනි බලාගාරය 1 ටොන් 700 ක විතර එකක් කරදියානේ. කරදියානේ ඒ දෙවෙනි බලාගාරය වහාම ආරම්භ කළ යුතුයි කියලා. ඒතකොට ඒකට අවශ්‍ය අභියෝග අපි හඳුනාගත්තා. ඒ අභියෝග වලට අපි නිර්දේශත් දීලා තියෙනවා අපේ වාර්තාවේ. ඒතකොට මේ නිර්දේශ අනුව ගිහිල්ලා ඒ දෙවෙනි බලාගාරයත් ඉක්මනට ක්‍රියාත්මක කරොත් අපිට අවුරුදු 2ක් ඇතුළත පුළුවන් තව මේ වගේම මෙගාවොට් 10 බලාගාරයක් කරදියානේ. එතකොට එතෙන්ටත් ටොන් 700ක් අපිට ගන්න පුළුවන්. එතකොට ප්‍රමාණය මෙගාවොට් 20ක් මෙගාවොට් 10. ඒකටත් මෙගාවොට් 10. මම කිය දෙකම 10 10 මෙගාවොට් 20ක්. එතකොට ඇත්තටම බැලුවහම ඒ දෙකෙන් අපිට මේ කොළඹ සහ තදාසන්න ප්‍රදේශවල තියෙන මේ කැලිකසල ප්‍රශ්නයට සෑහෙන උත්තරයක් ලබා දෙන්න පුළුවන්. එතකොට ඊගාවට අපිට තියෙන්නේ පිට ප්‍රදේශ. එතකොට පිට ප්‍රදේශවල කුණු කසල පරිපාලනය කිරීම සඳහා අපි වෙනම වැඩපිළිවෙලක් මේ වාර්තාවේ කියලා තියෙනවා. අපි මොකද අපි කොම්පෝස්ටිං වගේ දේවල්. අපි ඇත්තටම මෙතනදී රිඩියුස්, රීසයිකල්, රීයුස් ඊට පස්සේ කොම්පෝස්ටිං වලින් පස්සේ එන රෙසිඩියු එක තමයි අපි එනර්ජි ජෙනරේෂන් මේ වගේ ඒවා. එහෙම නැත්නම් අපි මේවා සනීපාරක්ෂක කසල බැහැරණ එකට ගෙනියන්න ඕනේ. දැන් ඒකත් අපි කරලා තියෙන්නේ. අරුවක්කාලු ප්‍රදේශයේ දැන් ඒක 180ක් 85ක ප්‍රමාණයකට ඉවරයි. නිසා ඒකත් අපි අපේ පද්ධතියට එකතු කරගන්න ඕන. ඒකත්. එතකොට මේ කුණු ප්‍රශ්නේ විසඳීමත් ඇත්තටම අර විදුලි බලයේ විසඳීම වගේ එකට එකතු වෙලා ඉන්ටග්‍රේට් වෙලා. ඒ කියන්නේ ඔක්කොම ඒකාබද්ධ වැඩපිළිවෙලක් තමයි කරන්නේ. අපි අපේ වාර්තාවේ දීලා තියෙන ඒකාබද්ධ වැඩපිළිවෙල. හොඳයි. අපි මේ විදුලි බල උත්පාදනයෙන් එහා පැත්තට තියෙන පැත්ත වෙන දවසක අපි කතා කරමු. මොකද ඒකත් කතා කළ යුතු මාතෘකාවක්. මෙගාවොට් 20ක් උත්පාදනය වෙද්දී අපේ රටේ දවසකට ටොන් 1500 විතර කුණු ප්‍රශ්න විසඳනවා කියන්නේ ඒකත් ලොකු දෙයක්. දැන් වෙලාව 7:38යි. ඔබ ජාතික ගුවන්විදුලි ස්වදේශීය සේවයත් සමග අද සුභාරතියත් සමග ඔබ රැඳෙන්නේ. අද අපි සුභාරතියෙන් කතා කරන්නේ ඝන අපද්‍රව්‍ය ඇසුරින් විදුලිය ජනනය කිරීමේ ක්‍රියාවලිය සහ අනාගතයේදී පුනර්ජනනීය බල ශක්තිය උත්පාදනය කිරීමේ ක්‍රියාවලිය පිළිබඳව. ලක්දෙව් ස්වදේශීය සේවාව මේ ලක්මහුන්ගේ දීර්ඝනාදයයි ලක්පුතුන්ගේ කිත්‍යසස් රාවයයි ලක්පුතුන්ගේ කිත්‍යසස් රාවයයි. හොඳයි. අද අපේ සුභාරතයෙන් කතා කරන්නේ ඝන අපද්‍රව්‍ය ඇසුරින් විදුලිය ජනනය කිරීමේ ව්‍යාපෘතිය පිළිබඳව. ඔබ දන්නවා පහුගිය දවසක කෙරවලපිටියේදී ශ්‍රී ලංකාවේ පළමු ඝන අපද්‍රව්‍ය විදුලි බලාගාරය ආරම්භ වුණා. එහි කටයුතු පිළිබඳව අපි මේ පළවෙනි ආදියර තුල කතා කළේ. අපි දෙවෙනි කොටසට යද්දී මෙතනින් පස්සේ අපි කොහොමද පුනර්ජනනීය බල ශක්තිය තවදුරටත් රට තුළ උත්පාදනය කරගන්නේ කියන කාරණාව කතා බහ කරනවා. විශේෂයෙන්ම සූර්ය බලය පිළිබඳව, සුළං බලය පිළිබඳව, වායු පිළිබඳව අපි විශ්වාසය තබමින් අලුත් පරිච්ඡේදයන් වෙත යන්නට අවශ්‍යයි. ඒ සඳහා සෞභාග්‍ය දක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනය තුලත් සටහන් වෙලා තිබෙනවා. මෙතන සිට ඔබටත් මේ සාකච්ඡාවට සහභාගී වෙන්න පුළුවන්. අපේ සාකච්ඡාවට අදාළ වන ඍජු ප්‍රශ්න ඔබ යොමු කරන්න 2695446 2695447 කියන අපේ දුරකථන අංකත් එක්ක විවෘතව පවතින මාතෘකාවට අදාළව ඍජුව ඔබේ ප්‍රශ්න යොමු කරන්න. අයිබෝවන්. ආයිවන් මේ සාකච්ඡා මණ්ඩපයේ ඔබ සමග සුබ උදෑසනක්. මම සාමවිනිසුරු රංජිත් මොනරාගලි. මේ ජාතික ප්‍රශ්නයක් මේක මේ ජාතික සම්පතක්. ඒ නිසා මට මේ කරුණු දෙක තුනක් මේ දැනගන්න ඕනේ. එක මේක කාටද අයිති? ජාතික විදුලි බල මණ්ඩලයටද, පාරිභෝගික අධිකාරියටද, පළාත් පාලන ආයතනයකටද? ඒක එක. එහෙමනම් දැන් මේක මේන්ටේන් කරන්නේ විදේශිකයෝද ශ්‍රී ලාංකිකයෝද? ශ්‍රී ලාංකිකයෝ නම් බඳවා ගැනීමේ පරිපාටිය මොකක්ද? මෙන්න මේ කරුණු දෙක තුනට පිළිතුරු සපයන්න කරුණාකරන්න. හොඳයි මහත්මයා. හොඳයි. බොහොම ස්තුතියි ඔබතුමන්ටත් මේ කරුණු ටිකට උත්තරත් ආවා කලින්. නමුත් අපි ආයිත් වතාවක් කියන්නම්. බොහොම කෙටියෙන් අනිත් දුරකථනයේ කෙනෙක් ඉන්නවා. අයිබෝවන්. සුබ උදෑසනක්. සතුටුයි දැනගන්න මේ අලුතෙන් මේ විදුලි බල නිෂ්පදවීම සම්බන්ධව. ඒ වගේම මේ බල්බ් විශේෂයෙන්ම LED ඒවා පිළිබඳ ප්‍රතිචක්‍රීකරණ වැඩපිළිවෙලකුත් සමගාමීව යන්න පුළුවන් නම් හොඳයි. මොකද දැනට යන්නේ ඒක පොළවට. ඉතින් ඒවා ගොඩක් විසයි. ඒ වෙන හොයලා බලන්න කියලා. බොහොම ස්තුතියි. හොඳයි. බොහොම ස්තුතියි ඔබතුමීටත්. පළවෙනි ප්‍රශ්නේ ඔබ දැන් කවුරු හරි කමන්නේ නැහැ. යම් තරමකට උත්තරය ආවා කලින්. නමුත් අපි දැන් මේ බලාගාරයේ අයිති පුද්ගලිකාංශයට. ඒ පුද්ගලිකාංශය කියන්නේ ඒට්ස්කන් ස්පෙන්ස් සමාගම යටතේ තියෙන අනුබද්ධ ආයතනයක් වෙන වෙස්ටර්න් පවර් කියන
කොම්පැනියට තමයි මේ බලාගාරය අයිති. එතකොට මේ බලාගාරය සඳහා මුදල් සියල්ල යෙදුවේ මිලියන් 15,000ක් වියදම් කරේ ඒ සමාගම. මේ බලාගාරය ඉදිරි කිරීම සඳහා විදුලි බල මණ්ඩලයවත් රජයට අනුබද්ධ අනිත් ආයතනවත් කිසිම මුදලක් වැය කළා නැහැ. එතකොට මේ බලාගාරය මේ නඩත්තු කිරීම, පරිපාලනය කිරීම සහ ඒ පරිසර අධිකාරියේ නිර්ණායකවලට අනුව ක්‍රියාත්මක කිරීම මේ සමාගමේ වගකීමක්. එතකොට එහෙම කරනවද කියලා බැලීමට පරිසර අධිකාරිය බැඳිලා සිටිනවා. එතකොට ඒ බැඳීම තුලින් ඒ පරිසරයට හානියක් නොවන ආකාරයට මේ බලාගාරය ක්‍රියාත්මක කිරීමට පුළුවන්. එතකොට මේ බලාගාරය ඊගාවට එතුමා ඇහුවා මේ කවුද ක්‍රියාත්මක කරන්න කියලා. අතර මේ බලාගාරය ඉදිකරේ චීන සමාගමක්. එතකොට ඒ චීන සමාගමෙන් තමයි මේ බලාගාරය ඉදිකරේ ඒ අර සමාගම වෙනුවෙන්. ඒ කියන්නේ වෙස්ටර්න් පවර් කියන සමාගම වෙනුවෙන් චීන සමාගමකට තමයි කොන්ත්‍රාත් එක ලබා දීලා ඒ චීන සමාගම තමයි මේ බලාගාරය දැනට ඉදිකරේ. මෙහෙයුම් කටයුතු සිදු වෙන්නේ. දැනට මෙහෙයුම් කටයුතු වලට වැඩි වශයෙන් දායක වෙන්නේ ලංකාවේ කණ්ඩායමුත් වැඩ කරනවා. නමුත් වැඩි වශයෙන් දායක වෙන්නේ ඒ චීනයේ ඒ කොන්ත්‍රාත් සමාගම. මොකද මේ වගේ සංකීර්ණ විදුලි බලාගාරයක් ආරම්භ කරපු ගමම්ම එය සාමාන්‍යයෙන් ඒ බලාගාරය ඉදි කරපු කණ්ඩායම යම්කිසි කාල පරිච්ඡේදයක් ඒ ක්‍රියාත්මක කළ යුතුයි. ඒක තමයි සාමාන්‍ය වැඩපිළිවෙල. මොකද එතකොට තමයි අඩුපාඩු සියල්ල අපි හඳුනාගෙන ඒ අඩුපාඩු වලට උත්තර දීලා මේ බලාගාරය හොඳ තත්යකට ගන්න පුළුවන්. ඒ නිසා දැනට මේ බලාගාරය ක්‍රියාත්මක කරන්නේ නඩත්තු කරන්නේ ඒ සමාගම. ඒ සමාගම යටතේ වෙනම කොන්ත්‍රාත් එකක් මගින් ඒ කටයුත්ත කරගෙන යනවා. එතකොට ඒ කණ්ඩායම් මෙතන ඉන්නවා. ඒ කණ්ඩායම් සහ ලංකාවේ කණ්ඩායම් එකට එකතු වෙලා මේ කටයුත්ත කරගෙන යනවා. මම හිතන්නේ ඒ සමාගම තමයි ඒකට ඒ කටයුතු වල තීරණ ගන්න. අපි තීරණ ගන්න නැහැ. නමුත් ඒ සමාගම ඔහොම තව ඉදිරියට යද්දි බලයි කොයි විදිහටද මේක හොඳටම පරිපාලනය කරගන්න පුළුවන්, හොඳටම නඩත්තු කරගන්න පුළුවන්, හොඳටම මෙහෙයුම් කරගන්න පුළුවන් කොහොමද කියන එක බලලා ඒගොල්ලෝ අවශ්‍ය තීරණ අවශ්‍ය වෙලාවට ගනි. හොඳයි. අර දෙවෙනි ප්‍රශ්නේ මම දන්නේ ඒකට කොච්චර දුරට ඔබතුමාලට උත්තර දෙන්න පුළුවන්ද කියලා. අර LED විදුලි බල්බ ප්‍රතිචක්‍රීකරණය පිළිබඳ ප්‍රශ්නයක් ඇහුවේ. සුලක්ෂණ මහත්මයා බොහොම කෙටියෙන් උත්තරයක් දෙමු. ඔව් එතනදී මම හිතන්නේ වඩා වැදගත් විදිහට මම දකින්නේ LED බල්බ් වලටත් වඩා CFL බල්බ් කොහොමද අපි පරිසරයට බැහැර කරන්නේ, ඒක ප්‍රතිචක්‍රීකරණය කරන්නේ කියන කාරණාව. මොකද CFL බල්බ් සැලකුවොත් අංශු මාත්‍රික වශයෙන් මර්කරි එම අඩංගු වීමේ හැකියාව තිබෙනවා. ඉතින් මේ කාරණාවේදී තම පරිස්සම් විය යුතුයි මේ බල්බ් CFL බල්බ් වගේ දේවල් බැහැර කිරීමේදී. ප්‍රතිචක්‍රීකරණය පිළිබඳ අවධානය යොමු වෙලා තිබෙනවා. විශේෂයෙන්ම මේකේ තියෙන ඒ අදාළ සමාගම්, විශේෂයෙන්ම මේ බල්බ් නිෂ්පාදනය කරන සමාගමුත් ඒ සම්බන්ධව ඔවුන් විසින් ක්‍රියාත්මක කරන වැඩපිළිවෙළවල තිබෙනවා. ඉදිරියේදී අපි මේ කාරණා පිළිබඳව වඩා ගැඹුරින් සාකච්ඡා කරලා අවශ්‍ය කරන ක්‍රියාමාර්ග ගැනීම නියමිතයි. හොඳයි, මේකත් හොඳයි. ඊළඟ ප්‍රශ්නේ යන්න කලින් අපේ දෙන්නෙක් ඉන්න දුරකථනේ ආයිබෝන් ඔබට. ආයිබෝන් මහත්මයා කවුද? මම කැලණියෙන් ධර්මසේන. මම මේ පොඩි විද්වත් මන්නේ මොඩි ප්‍රශ්නයක් අහන්න කැමතියි. දැන් මේ ඔය මේ කෙරවල පිටියේ නිර්මාණය කරපු මේ විදුලි බල වාර ක්‍රියාත්මක කරන්න ඝන ටොන් 700ක් විතර ඕන වෙනවා නේද? එතකොට මේ මම ආන්නේ ඔය ලංකාවේ හැම තැනින්ම එකතු වෙන ඔය ඝන අපද්‍රව්‍ය මේ කන්ටේනර් මගින් බැරිද උතන්ට ගේන්න? ගෙනල්ලා උක ක්‍රියාත්මක කරන්න බැරිද? වෙන තැන්වල හදන්න බෑනේ. දැන් ඔය තරම් එකතු වෙන්නේ නැති නිසා. මොකද අපේ ලංකාවට කන්ටේනර් වලින් කුඩු ගෙනාවු රටක් නේද? හොඳයි, බොහොම ස්තුතියි. පැහැදිලි. බොහොම ස්තුතියි, පැහැදිලි. තව අනිත් දුරකථන කෙනෙක් ඔව් දුරකථනේ වෙසන්ති වුණා. ඒක ඇත්තටම එතුමා අහපු ප්‍රශ්නයට මේ දැන් විශේෂයෙන් කොළඹ හා තදාසන්න ප්‍රදේශවල තියෙන එකතු වෙන කැලි කසල මේකට ගේන්න පුළුවන්. දැන් ඇත්තටම අපේ අර හයිවේ නෙට්වර්ක් එකක් තියෙනවානේ. ඒතර හයිවේ නෙට්වර්ක් එකක් තියෙන නිසා අපිට හොඳ පිළිවෙලකට වාහන තියෙනවා නම් ඒ කුණු කසල වෙන ප්‍රදේශවලින් මේ ප්‍රදේශයට ගේන්න පුළුවන්. ඇත්තටම මේ අපේ හොඳට මාර්ග පද්ධතිය දැන් තියෙන නිසා. ඒක පිට රටවලත් වෙන දෙයක්. ඒ කියන්නේ ඔය ඇමරිකාව වගේ රටවල් වල කුණු ජනනය වෙන ස්ථානයේ ඉඳලා සනීපාරක්ෂක කසල වලවල් හදලා තියෙන තැන්. ඒ කියන්නේ සෙන්ට්‍රි ලෑන්ඩ්ෆිල්ස් වලට කිලෝමීටර් 100 200 වාහන මාර්ගයෙන් කුණු ගෙනහිල්ලා ඒ ලෑන්ඩ්ෆිල්ස් වලට කුණු දාන අවස්ථා තියෙනවා. ඉතින් ඒ නිසා මෙතෙන්ට සහ කරදියාන්ට තව 700ක් ඕන. ඒ නිසා ඒ අවට තියෙන කුණු හොඳ වාහන මාර්ගයෙන් ඒවා ගේන්න පුළුවන්. ගෙනල්ලා ඉවරලා මේකට බාර දෙන්න පුළුවන්. ඒක පිළිබඳ ගැටලුවක් නෑ. ඒක ප්‍රායෝගිකයි.
හොඳයි 2695446 2695447 දුරකථන අංක දෙක විවෘතයි. සුලක්ෂණ ජයවර්ධන මහත්මයා ඔබතුමන් මාධ්‍ය ප්‍රකාශකවරයා. දැන් සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනය තුලත් කියවෙනවා මෙතනින් එහාට විදුලි බලය උත්පාදනය කළ යුත්තේ කොහොමද කියලා. ජල විදුලිය මම හිතන්නේ අපි උපරිමයටම ගිහිල්ලා ඉන්නේ. එතනින් එහා තව යන්න අමාරුයි මෙතනින් පොඩ්ඩකට එහා. නමුත් අපි ගල් අඟුරු ස්වාභාවික වායු සුළං බලය සූර්යාලෝක ය පාවිච්චි කරලා ජීව වායු මේ වගේ ගොඩක් දේවල් අපි කල්පනා කරමින් ඉනවා. මොකක්ද මෙතනින් එහාට තිබෙන වැඩපිළිවෙල? ගායන් මහත්මයා මෙතනදී ඔබතුමා වැදගත් කාරණාව මතක කරන්නේ විශේෂයෙන්ම අපි මින් ඉදිරියට යන ක්‍රියාමාර්ග අපි දන්නවා විදුලි බල පද්ධතිය සැලකුවොත් වාර්ෂිකව විදුලි බල අවශ්‍යතාවය 5%ක වගේ ප්‍රමාණයකින් ඉහළ යාම සිදු වෙනවා. පසුගිය වර්ෂයේදී මේ ප්‍රමාණය යම් වෙනසක් සිදු වුණා පැවති COVID-19 වෛරස් ව්‍යාප්තියත් සමග. ඒ තත්ත්වය තුළ 5%ක වගේ ප්‍රමාණයකින් ඉහළ යන විදුලි අවශ්‍යතාවය සම්පූර්ණ කිරීම සඳහා අවශ්‍ය කරන ජනධාරිතාවය අපි පද්ධතියට එක් කළ යුතුයි. මෙතනදී ලංකා විදුලි බල මණ්ඩලය සකස් කරනවා රජයේ ප්‍රතිපත්තිය අනුව දීර්ඝකාලීන ජන සැලැස්ම අවම පිරිවැයක් දරලා තමයි මේ ජන සැලැස්ම එහෙම නැත්නම් ජන බලාගාර පද්ධතියට එකතු කිරීම හඳුනා ගැනීම සිදු කරන්නේ. අතිගරු ජනාධිපතිතුමාගේ සෞභාග්‍ය දැක්ම ජාතික ප්‍රතිපත්ති රාමුව තුල පවතිනවා විශේෂ ප්‍රකාශයක් විශේෂයෙන්ම පුනර්ජනනීය බලශක්ති ප්‍රභෝයන් අපි මේ පද්ධතියට එකතු කළ යුතු ආකාරය පිළිබඳව ඉලක්ක සහ ඒ අවශ්‍ය කරන ප්‍රතිපත්තිය. මෙතෙන්දී මතු කරලා තිබෙන කාරණාව තමයි උපරිම ප්‍රමාණයක් පද්ධතියට 2030 වර්ෂ වෙන සංඛ්‍යාවක් විදිහට අපිට ප්‍රායෝගිකව ගමන් කළ හැකි උපරිම දුරකට යන්න කියන කාරණාව තමයි එතන පැහැදිලිවම තියෙන්නේ. ඉතින් ඒ සම්බන්ධව මේ විනිවිට විවිධ වූ අධ්‍යයනයන් ක්‍රියාත්මක වෙනවා. දැනට ලංකා විදුලි බල මණ්ඩලයේ සැලසුම් අනුව කටයුතු කරමින් තියෙනවා. ඒ වගේම අපි සැලකුවොත් අපි අන්තර්ජාතික ප්‍රජාවට විශේෂයෙන්ම අපි පොරොන්දුවක් දීලා තියෙන රටක් විදිහට අපි පරිසරය නිදහස් කරන හරිතාගාර වායු එහෙම නැත්නම් ඒ විමෝචනයන් අඩු කිරීම විශේෂයෙන්ම එක්සත් ජාතීන්ගේ පාර්ශ්වකරුවන්ගේ සම්මුතිය COP21 සමුළුවෙන් පස්සේ මේ රටේ ව්‍යවස්ථාදායකේ පාර්ලිමේන්තුව ඒ සම්මුතිය අනුමත කරලා තිබෙනවා. ඒ අනුව අපි පොරොන්දු වෙලා තිබෙනවා අපේ ජාත්‍යන්තර ප්‍රජාවට අනිවාර්යෙන් අපි අපේ බලශක්ති ජනනයේදී 4%ක විමෝචනයන් අඩු කිරීමක් අනිවාර්යෙන් අපි කරනවා. ඒ වගේම තවත් 16%ක් මම මේ කතා කරන්නේ බලශක්ති ක්ෂේත්‍රය සම්බන්ධව පමණයි. මොකද අනිකුත් ක්ෂේත්‍රයන්ටත් වෙන වෙනම ඉලක්කයන් තිබෙනවා. ඒ වගේම තවත් 16%ක් අපිට අන්තර්ජාතික ප්‍රජාව එහෙම නැත්නම් අන්තර්ජාතික ආයතන වල සහාය ලැබෙනවා නම් අපි තවත් 16%ක් අපේ බලශක්ති විමෝචනයන් ඒ කියන්නේ හරිතාගාර වායු විමෝචනයන් ගෝලීය උණුසුම් වැඩි වීමට බලපාන කාබන් ඩයොක්සයිඩ් වගේ වායු අඩු කර ගැනීම සඳහා කරන උත්සාහයන් කරනවා කියලා. ඉතින් මේ කාරණාවත් එක්ක තමයි අපිට මේ අපේ විදුලි ජනනය පිළිබඳව සැලකිල්ලට යොමු කරන්න වෙන්නේ. විශේෂයෙන්ම පුනර්ජනනීය බලශක්ති ප්‍රභෝයන් සැලකුවාම ඔබතුමා මතු කරපු කාරණාව ජල විදුලි බලාගාර අපි ප්‍රශස්ත මට්ටමකට මේ වෙනින් ළඟා වීමේ පවතිනවා. තවදුරටත් ඉදි කරන්න අපිට එහෙම නැත්නම් ඉදි කිරීම ක්‍රියාත්මක වෙන බ්‍රෝඩ්ලෑන්ඩ් මෙගාවට් 35ක බලාගාරය මේ වර්ෂයේදී පද්ධතියට එකතු වෙනවා. ඒ වගේම උමා ඔය බලාගාරයේ මෙගාවට් 120ක බලාගාරයක් ඒ බලාගාරයත් පද්ධතියට මේ වර්ෂයේදීම එකතු වෙනවා. ඊට අමතරව තවදුරටත් අපි ක්‍රියාත්මක කරන්න ශක්්‍යතාවයක් තිබෙන බලාගාර විදිහට දැනට ඉදි කිරීම ක්‍රියාත්මක වෙන මොරගොල්ල බලාගාරයේ මෙගාවට් 31ක් ඒක 2023 වර්ෂයේදී පද්ධතියට එකතු වීම නියමිතයි. ඊට අමතරව සීතාවක බලාගාරය ශක්්‍යතා අධ්‍යයනයෙන් අවසන් කරලා තිබෙනවා මෙගාවට් 20කට ආසන්න ධාරිතාවයක් පද්ධතියට 2024 වර්ෂයේ වෙන විට එකතු කිරීම නියමිතයි. ඊට අමතරව කුඩා පරිමාණ ජල විදුලි බලාගාර තවත් මෙගාවට් 100ක පමණ ප්‍රමාණයක් විවිධ ජල මූලාශ්‍ර ප්‍රභෝයන් භාවිත කරමින් පද්ධතියට එකතු කිරීම නියමිතයි. ඉන් අනතුරු අපිට ජල විදුලි නිෂ්පාදනය පවතින තාක්ෂණයත් එක්ක තවදුරටත් එහාට එහෙම නැත්නම් තවදුරටත් එහාට යාම ශක්්‍යතාවයක් නැති තත්ත්වයක් තිබෙන්නේ. ඉතින් ඒ නිසා අනිකුත් ප්‍රභෝයන් විශේෂයෙන්ම ඔබතුමා මතු කරපු කාරණාව සුළං සහ සූර්ය බලාගාර. මේ මම සූර්ය බලාගාර සාකච්ඡා කළොත් සූර්ය බලාගාර අපි අධීර 4ක් එහෙම නැත්නම් කොටස් 4කට වෙන් කරගෙන තමයි ක්‍රියාත්මක කරන්නේ. වහල මත ක්‍රියාත්මක වන සූර්ය ජන පද්ධති ක්‍රියාත්මක වෙනවා. මේ වෙන විටත් පද්ධතියට මෙගාවට් 320ක පමණ ධාරිතාවයක් එකතු වෙලා තිබෙනවා. ඊට අමතරව ඊටා කුඩා එහෙම නැත්නම් කුඩා පරිමාණ සූර්ය බලාගාර මේ වෙන විට ලංකා විදුලි බල මණ්ඩලය සැලසුම් කරමින් තිබෙනවා. අමාත්‍ය මණ්ඩලය අනුමත කරලා තිබෙනවා. බෙදා හැරීම් ට්‍රාන්ස්ෆෝමර්ස් සිංහලෙන් කියනවා බෙදා හැරීම් තරහා පැවි ඒක සාමාන්‍ය නුහුරු වචනයක් අපිට මේ සිංහල භාෂාව වුණත් ට්‍රාන්ස්ෆෝමර්ස් කිව්වොත් තමයි තේරෙන්නේ. බෙදා හැරීම් ට්‍රාන්ස්ෆෝමර්ස් වලට 7000කට අඳුනාගෙන තිබෙන ලංකා විදුලි බල මණ්ඩලය විශේෂයෙන්ම අපි ස්තුතිවන්ත විය යුතුයි. ඒ හඳුනා ගැනීම කෙටි කාලයක් තුළ ක්‍රියාත්මක කරලා අවසන් කළා. ඒ මෙගාවට් එතන කිලෝවට් 100 බැගින් වන බලාගාර 7000ක් එකතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ බලාගාර
අපි මූලික වශයෙන් දේශීය ආයෝජකයන් මත තමයි ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙන්නේ. දේශීය ආයෝජකයන්ට ඒ ප්‍රදේශවල ජනතාවට ඒ ආයෝජකයන්ට අවස්ථාව දෙන්න තමයි අමාත්‍ය මණ්ඩලය අනුමත කරලා දැනට ප්‍රසම්පාදන ක්‍රියාවලිය ආරම්භ කිරීමට නියමිතයි. මාර්තු මාසයේ දෙවැනි සතියේදී පමණ අපි මේ ප්‍රසම්පාදන ක්‍රියාවලිය ආරම්භ කරනවා. ඊට අමතරව මධ්‍යම පරිමාණ සූර්ය බලාගාර මෙගාවට් 1 සිට 10 දක්වා වන බලාගාර අපි මේ වුණිට තරංකාරී ප්‍රසම්පාදනයේ යොමු වෙලා තිබෙනවා. අවම පිරිවැය කියන සංකල්පය ක්‍රියාත්මක කිරීමේ තත්ත්වය සඳහා තමයි අපි තරංකාරී මිල ගණන් කරනවා. මොකද මින් කලින් අවස්ථාවල අපි විදුලි ඒකකයක් මිලදී ගත්තේ රුපියල් 22ක් 23ක් වගේ මුදලකට. නමුත් දැන් ඒ වෙන විට තරංකාරී මිල ගණන් කැඳවීම තුළ අපිට හැකියාව ලැබිලා තිබෙනවා මේ පිරිවැය අඩු කර ගැනීම රුපියල් 10ක් 12ක් වගේ තමයි සූර්ය බලාගාරයක පිරිවැය එක ඒකකයක් සඳහා. ඉතින් මේ වගේ තවදුරටත් ඉදිරියේදී තව 150 මෙගාවට් 150ක ධාරිතාවය ප්‍රසම්පාදන ක්‍රියාවලිය අවසන් වෙලා එළඹෙන සතියේදී ටෙන්ඩර් පිරිනැමීමේ කටයුතු ක්‍රියාත්මක වෙනවා. ඉන් අනතුරුව ඒ අය ඉදිකිරීම කටයුතු ක්‍රියාත්මක කරાવી. ඒ වගේම තවත් මෙගාවට් 150ක් ප්‍රසම්පාදන ක්‍රියාවලිය ආරම්භ කරන්න සැලසුම් කරගෙන යනවා. අමාත්‍ය මණ්ඩලය වෙත කරුණු දැක්වීමට එහෙම නැත්නම් අමාත්‍ය මණ්ඩල අනුමැතිය ලබා ගැනීමට මේ වෙනුවට කටයුතු කරමින් පැවතිනවා. ඊට අමතරව විශාල පරිමාණ සූර්ය බලාගාර අපි මේ කුඩා පරිමාණ කතා කළා, වහල මත සවිකරන බලාගාර කතා කරා. විශාල පරිමාණ බලාගාර කීපයක් පද්ධතියට මෙගාවට් 100කට වඩා වැඩි ධාරිතාවයක් පද්ධතියට එකතු කිරීමේ කටයුතු ක්‍රියාත්මක කරන්න එහෙම නැත්නම් ප්‍රසම්පාදන ක්‍රියාවලිය ආරම්භ කරන්න කටයුතු කරමින් පවතිනවා. ඊට අමතරව අපි සුළං බලාගාර කෙරෙහි අවධානය යොමු කරලා තිබෙනවා. ඒ අධ්‍යයනයන් සිදු වෙනවා. විශේෂයෙන්ම මන්නාරම් ප්‍රදේශයේ ඉතා ඉහළ විභවයක් තියෙනවා සුළං බලාගාර ක්‍රියාත්මක කිරීමට. ඒ යටතේ ලංකා විදුලි බල මණ්ඩලය මේ වෙනිට මෙගාවට් 100ක ධාරිතාවයක් පද්ධතියට සම්බන්ධ කර ගැනීමට කටයුතු කරමින් තිබෙනවා. මේ මුල් අදියර පසුගිය වර්ෂයේ අවසානයේදී පද්ධතියට සම්බන්ධ කරගත්තා මෙගාවට් 30කට ආසන්න ධාරිතාවය. ඉතිරි ධාරිතාවයත් මේ වර්ෂයේ මුල් කාර්යතුව තුළ පද්ධතියට එකතු කරගෙන නියමිතයි. ඊට අමතරව පුනරින් ප්‍රදේශයේ මේ වෙනිට අධ්‍යයනයක් ක්‍රියාත්මක වෙනවා. විශාල පරිමාණ සුළං බලාගාරයක් ක්‍රියාත්මක කරන්න මෙගාවට් 235කට විතර ආසන්න ධාරිතාවයක් ක්‍රියාත්මක කරන්න පුළුවන් කියන කාරණාව තමයි මේ සියලුම බලාගාර ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙන්නේ තරංකාරී ක්‍රමවේදය ඔස්සේ. ඉදිරියේදී මේ බලාගාර පද්ධතියට එකතු කිරීමට අපි හඳුනාගත් කාල සීමාව විශේෂයෙන්ම 2030 වර්ෂය වෙනිට දැනට සැලසුම් කරලා තිබෙන ආකාරයට මෙගාවට් 2300ක විතර සූර්ය බලාගාර පද්ධතියට එකතු විය යුතුයි. ඒ වගේම තවත් මෙගාවට් 850කට ආසන්න සුළං බලාගාර පද්ධතියට එකතු විය යුතුයි. මේ කාරණා එක්ක තමයි අපි ඉදිරියේදී විදුලි ජනනයන් සැලසුම් කරන්නේ. ඒ වගේම ස්වභාවික ද්‍රව වායු බලාගාර හඳුන්වා දීමේ කටයුතුත් මේ වෙනිට ක්‍රියාත්මක වෙනවා. පහුගිය සතියේදී ප්‍රසම්පාදන ක්‍රියාවලිය ආරම්භ වුණා. මෙරටට අවශ්‍ය කරන ස්වභාවික ද්‍රව වායු ගෙන්වා ගැනීමට අවශ්‍ය කරන යටිතල පහසුකම් සංවර්ධනය කිරීම සඳහා වන ප්‍රසම්පාදන ක්‍රියාවලිය ආරම්භ වෙලා තිනවා. ඊට අමතරව අවශ්‍ය කරන ස්වභාවික ද්‍රව වායු බලාගාර ප්‍රසම්පාදන ක්‍රියාවලිය අවසන් වෙලා ඉදිරි එළඹෙන සතිය දෙක තුල විදුලි මිලදී ගැනීම කිව්සුම අත්සන් කරලා ඉදිකිරීම ආරම්භ කිරීමට නියමිතයි. ඒ වගේ විශාල වශයෙන් බලාගාර ඉදිකිරීම පද්ධතියට අවශ්‍ය කරන ධාරිතාවය සැපීම සඳහා කටයුතු කරමින් පවතිනවා. සැබෑ ලෙසම අනාගතයේ විදුලි බලයෙන්ද ස්වයං පෝෂිත වීමේ ලක්ෂණ අපිට දැන් මේ කතාවල් තුළින් අහන්න පුළුවන්. ඒ පිළිබඳව සුබවාදී බලාපොරොත්තු තියාගන්න පුළුවන්. මොකද අපි රටක් විදිහට ඉතිහාසය තුළ යම් තැනක පසුගාමීව හිටියාද කියන ප්‍රශ්නාර්ථය එන්නේ. මේ රට ස්වාභාවික වශයෙන් ගත්තොත් ඉතා සුන්දර රටක්. වටේම මහ මුහුද තිබෙනවා. සුළං කපුළු තිබෙනවා. සුළං ඕනෑ තරම් තිබෙනවා. මහ දවල්ට ගිනි ගහන අවුව තිබෙනවා. හැබැයි අපි මේවායින් ප්‍රයෝජන ගත්තාද කියන ප්‍රශ්නාර්ථය අපිට රටක් විදිහට තිබෙනවා. හැබැයි ඒ පිළිබඳව කල්පනා කිරීම පිළිබඳව අපිට යහපත්ව දකින්න පුළුවන්. අපිත් සමග සම්බන්ධ වෙනවා ස්වාමින් වහන්සේ නමක්. අවසරයි අපේ හැමදෙරණි බොහොම කෙටියෙන් අපේ අවසන් විනාඩි කිහිපය නිසා බොහොම කෙටියෙන් ඔබ වහන්සේගේ ප්‍රශ්න යොමු කරන්න. වැල්ලවාය පාර ගම ගන්නකොට පේනවා රාවණායල්ලෙන් බහින කිරිමිගගේ අතුගංගාව ආශ්‍රිතව කුඩා කඩමණ්ඩි තියෙනවා කීපයක්ම. ඒ තද බැස්මකුත් තියෙන මේ ප්‍රදේශයේ. ඒ නිසා කුඩා විදුලි බලාගාර හරිගස්සලා ඒ කුඩා සුළු නගර වගේ තියෙන තැන් වලට විදුලිය මේ ක්‍රමයක් ක්‍රියාව කරන බැරිද කියලා මම අහන්න කැමතියි. මොකද 74 පාතකඩ පුහුණු ආයතන මම දැක්ක ඒ පන්සලේ හදලා තියෙන විදුලි බලාගාරයක් මුළු විද්‍යාලයටත් තව ගෙවල් 20 ගන්නකට ගමේ දුන්න එකෙන් වතුර මේ විදුලිය දුන්නා. එවන්නක් බැරිද ක්‍රියාත්මක කරගන්න රාවණැල්ලෙන් බහින වතුර පාරෙන් ඒ ඇල්ලවැල්ල කුඩා කඩමණ්ඩි වලට. හොඳයි බොහොම ස්තුතියි අපේ නාලක හාමුදුරන්ට. ගරු ස්වාමින් වහන්සේ අහපු ප්‍රශ්නයට ඇත්තටම මේ වෙද්දී මේ කුඩා ජල විදුලි බලාගාර ලංකාවේ විශාල ප්‍රමාණයක් තියෙනවා. 120 ගානක් වගේ ප්‍රමාණයක් තියෙනවා. ඒ කුඩා ජල විදුලි බලාගාර සකස් කරලා තියෙන්නේ ගරු ස්වාමින් වහන්සේ කියපු විදිහට තමයි.
කියන්නේ වතුර තියෙන ප්‍රදේශවල, බෑවුම තියෙන ප්‍රදේශවල ඒ පිළිබඳව සාක්ෂිතා අධ්‍යයනය කරලා ඒ අවශ්‍ය කණ්ඩායම් සියලු අධ්‍යයන කටයුතු කරලා තමයි මේ විදිහට විදුලි බලාගාර ඉදිරි කරලා තියෙන්නේ. එතකොට අර සුලක්ෂණ ජයවර්ධන මහත්මයා කිව්වා වගේ ඉදිරියේදී තවත් ඒ වගේ මෙගාවොට් 100ක විතර වගේ ප්‍රමාණයක කුඩා ජල විදුලි බලාගාර විශාල ප්‍රමාණයකුත් 2025 වසර වෙද්දී පද්ධතියට එකතු වෙනවා. එතකොට ඒ අනුව මම හිතන්නේ ගරු ස්වාමීන් වහන්සේ කියපු ප්‍රදේශයේ ඇල්ලවල්ලවායි ප්‍රදේශයත් ඇතුළත් වෙලා ඇති. ඇතුළත් නොවෙන්න හේතුවක් නැහැ. මොකද ඒ මුළු ලංකාවෙම කරන්න පුළුවන් හැම කුඩා ජල විදුලි බලාගාරයක් පිළිබඳවම අධ්‍යයන කටයුතු දැන් අවසන්. ඒවල ව්‍යාපෘති වාර්තා හදලා ඒ වගේම පුද්ගලික අංශය ඒ පිළිබඳව විශාල උනන්දුවක් දක්වනවා. ඒ නිසා මම හිතන්නේ ලංකාවේ කොහෙවත් ප්‍රායෝගිකව කළ හැකි ප්‍රමාණයක කුඩා විදුලි බලාගාරයක් ඉදිරි නොකරපු ස්ථානයක් නැති වෙයි තව ඉදිරි වසර 2-3 වගේ කාල පරිච්ඡේදයක් යද්දී. ඉතින් ඒ නිසා මම හිතන්නේ ඒක හොඳයි. ඒ වගේම ගරු ස්වාමීන් වහන්සේ කිව්වා අර ඉස්සර මට මතකයි ඒ ගරු ස්වාමීන් වහන්සේ කිව්ව විදිහටම අපි කුඩා ජල විදුලි බලාගාරයක් හදලා ඒක ඒ අවට ගෙවල් 40කට 50කට වගේ විදුලිය දීලා මමත් ඒ වගේ අවස්ථාවලට ගිහිල්ලා තියෙනවා දැකලා තියෙනවා. ඒතකොට එහෙම කාලයක් තිබුණා අපිට. නමුත් දැන් වෙලා තියෙන්නේ අපේ විදුලි බල පද්ධතිය කියනවා අපේ නැෂනල් ග්‍රිඩ් කියන ග්‍රිඩ් පද්ධතිය. ග්‍රිඩ් පද්ධතිය මුළු ලංකාවේ හැම ගෙදරකටම ගිහිල්ලා තියෙනවා. එතකොට හැම ගෙදරකම ඉන්න අපේ රටේ ජනතාවට 100%ටම විදුලිය අපේ පද්ධතියෙන් ගන්න පුළුවන්. එතකොට පද්ධතියෙන් විදුලිය දෙද්දි අපිට අඩු මිලට දෙන්න පුළුවන් ස්ථිරතාවයකින් විදුලිය දෙන්න පුළුවන්. එතකොට අර අපි කුඩා ජල විදුලි බලාගාරයක් හදලා එතන ගෙවල් 40කට දුන්නොත් ඒක කැඩුනොත් ඒගොල්ලන්ට ලයිට් නැහැ. ඒ වගේම මේක පරිපාලනය කරගන්න එක හරි අමාරුයි. නමුත් අපි මෙහෙදි කරන්නේ කුඩා ජල විදුලි බලාගාර සියල්ල අපේ පද්ධතියට සම්බන්ධ කරලා පද්ධතිය හරහා හැම ගෙදරටම ලයිට් දෙනවා. එතකොට අපි 100% දක්වා දැන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ විදුලිය නැති අය තාම සුළු ප්‍රමාණයක් ලංකාවේ ඉන්නේ. ඒගොල්ලෝ විදුලිය නැතුව ඉන්නේ ඇත්තටම ඒගොල්ලන්ට විදුලි සැපයුම ලබා ගන්න මුදල් නැති නිසා. විදුලි පද්ධතිය ගේ ඉස්සරහ අපිට තියෙනවා. අපි නමුත් දැන් අතිගරු ජනාධිපතිතුමාගේ නිර්දේශය මත යෝජනාව මත එහෙම ගෙවල් 80000ක් විතර ලංකාවේ තියෙනවා. ඒගොල්ලන්ට රජයේ වියදමින් ඒ විදුලි සැපයුමත් තව මාස 3-4ක් ඇතුළත යද්දි දෙන්න තමයි දැන් අපි වෙනම වැඩපිළිවෙලක් ආරම්භ කරලා තියෙනවා. ඉදිරි මාස 3-4 ඇතුළත ඒගොල්ලන්ටත් විදුලි ලබා දීලා රටේ 100%ටම හැම ගෙදරකටම විදුලිය ලබා දීම අවසන් කරනවා. ඉතින් ඒක තමයි අපේ අරමුණ. හොඳයි අපි අවසන් විනාඩි 3 ඉන්නේ. දැන් අපේ රටේ විදුලි බල අවශ්‍යතාවයෙන් අපි 130ක් විතර සාමාන්‍යයෙන් ඩීසල් සහ මේ ඉන්ධන වලින් නිෂ්පාදනය කරන්නේ. ඒතකොට අතිවිශාල මුදලක් අපි ගෙවන්නේ වෙන රටවල් වලට ඉන්ධන වගේ දෙයකට. ඒ නිසා අපි මේක යම් තරමකට පහළට ගෙනීම සඳහා යම්කිසි වැඩපිළිවෙලක් තියෙනවා. මොකක්ද මේ වැඩපිළිවෙල? ඒ වැඩපිළිවෙල යටතේ අපි දැනට දැන් අපි 2019 වසර ගත්තොත් 32%ක් 33ක් ඩීසල් සහ අනිකුත් මේ ෆර්නස් ඔයිල් වගේ වයින් තමයි විදුලිය ජනනය කරලා තියෙනවා. අපි අති විශාල පිරිවැයක් දරලා තියෙනවා ඒ කටයුත්ත කරන්න. ඒතකොට ඉදිරියේදී අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒ ඩීසල් ෆර්නස් ඔයිල් වගේ වයින් භාවිතා කරන විදුලි ජනනය ඉතාම අඩු කරලා ඒ වෙනුවට පුනර්ජනනීය බලය උපරිමයෙන් අරගෙන ඊට අමතරව ස්වාභාවික වායු පාවිච්චි කිරීම. එතකොට අපි ඔය කියන 133-34 කියන එක 2025 වෙද්දී අපි 105කට වගේ අඩු කරන්න බලාපොරොත්තු වෙනවා. 2030 දී 101 දක්වා අඩු කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඔය 134 වෙනුවට එන්නේ පුනර්ජනනීය බලය සහ ස්වාභාවික වායු. එතකොට ඒ දෙක ආවහම අපේ මිල ගණන් ගොඩාක් අඩු වෙනවා. එතකොට අපි ඩීසල් වලට ගිය වියදම විශාල වශයෙන් නැත්නම් 2024 වසර වෙද්දී අපි විශාල වශයෙන් වියදම අඩු කරන්න බලාපොරොත්තු වෙනවා. පුනර්ජනනීය බලයෙන් සහ ස්වාභාවික වායු ලංකාවට ගේන වැඩපිළිවෙල දැන් යනවා. මම පාරිභෝගිකයට වැදගත් ප්‍රශ්නයක් අහන්නම්. එයා කල්පනා කරයි 2024-25 වෙද්දී අපේ විදුලි බිලට යම්කිසි සහනයක් ලැබෙයිද කියලා. දැන් ඒකට නම් මට කියලා තියලා මෙහෙමයි අපි දැනට පුදුම සහනයක් ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම ගත්තොත් විදුලි බිල ගත්තොත් 2012 වසරේ තිබිච්ච විදුලි ආය ක්‍රමය 2014 දී 125ක් අඩු කරා. 2014 දී අඩු කරපු මුදල තමයි අදටත් යන්නේ. කිසිම විදුලි බිලේ වැඩි කිරීමක් කරලා නැහැ. ඉතින් අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් ලංකාවේ පාරිභෝගික ජනතාවෙන් මිලියන 1.2ක මාසික විදුලි බිල රුපියල් 60යි. හෝ ඊට වඩා අඩුයි. කියන්නේ තාම සුළු මුදලකට තමයි අපි විදුලිය දෙන්නේ. තව මිලියන 1.3ක මාසික විදුලි බිල රුපියල් 225කට වඩා අඩුයි. ඉතින් ඒ නිසා අපි පාරිභෝගික ජනතාවට සහ කර්මාන්තවලට ඊටාම අඩුවට දෙන්නේ. අර සුලක්ෂණ ජයවර්ධන මහත්මයා කිව්වා වගේ අපිට 16.50 එන්නේ 23ක් වියදම් වෙනවා දැන්. නමුත් ඒ අතර විශාල පරතරයක් තියෙනවා. ඉතින් පරතරය අඩු කර ගැනීම තමයි අපි බලාපොරොත්තු වෙන්නේ පුනර්ජනනීය බලයෙන් සහ ස්වාභාවික වායු වලින්. පරතරය අඩු කරගත්තයි කියලා වෙරලා
අපිට විශේෂ සහනයක් තවත් අඩු කිරීමට විදුලි බිල අඩු කිරීමට පුළුවන්ද කියන එක ගැටලුවක්. මොකද අපිටත් විශාල වියදම් තියෙනවා මේ ආයතනයේ. ඒ වගේම පහුගිය කාලයක් තිස්සේ එකතු වෙච්ච විශාල ණය බරක් තියෙනවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ ඒවත් අපි බලලා හරියට මූල්‍ය පරිපාලනය කරනවා රටට බරක් නොවන විදිහට විදුලි බල මණ්ඩලය පරිපාලනය කරගන්න ඕනේ. ඉතින් ඒ සඳහා අපි දැන් හොඳට සාකච්ඡා කරමින් පවතිනවා. හොඳයි, අද අපි කතා කළේ ඝනාපද්‍රව්‍ය ඇසුරෙන් විදුලිය ජනනය කිරීමේ ව්‍යාපෘතිය සහ අනාගතයේදී පුනර්ජනනීය බල ශක්තිය උත්පාදනය තුළින් අපි විදුලිය බලයෙන් රටක් විදිහට ස්වයංපෝෂිත වීම පිළිබඳව ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන්ගේ දැක්ම, මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍යතුමන්ගේ මඟ පෙන්වීම, මේත් එක්කම දලසලහ පිරුම විදුලි බල අමාත්‍යතුමන්ගේ නායකත්වය, ඔබතුමන්ලා වගේ නිලධාරීන්ගේ නිවැරදි මඟ පෙන්වීම, මේ සියල්ලත් එක්ක අපි අපේක්ෂා කරනවා 2025 වෙද්දී අපිට විදුලි බලයෙන් ස්වයංපෝෂිත වෙන්න පුළුවන්. අර ඩීසල් වලට යන මිල අඩු කරගෙන අපිට පුනර්ජනනීය බල ශක්තියෙන් රටක් විදිහට නැගී සිටින්න පුළුවන් කියලා ඒ විශ්වාසය සහිතව අද අපි සුභාරතීය සමාප්තිය සටහන් කරන්නේ. අද අපේ සාකච්ඡාවට සහභාගී වුණා ලංකා විදුලි බල මණ්ඩලයේ අතිරේක සාමාන්‍ය අධිකාරී රෝහන් සෙනවිරත්න මහත්මයා. බොහොම ස්තුතියි ඔබතුමන්ට. බොහොම ස්තුතියි අවස්ථාව ලැබුණා. ඒ වගේම විදුලි බල අමාත්‍යාංශයේ මාධ්‍ය ප්‍රකාශක සුලක්ෂණ ජයවර්ධන මහත්මයා. බොහොම ස්තුතියි ඔබතුමන්ට. බොහොම ස්තුතියි. එමනම් අද අපේ කණ්ඩායම සුභාරතීයේ අද තාක්ෂණික සහාය හසිතා හේමමාලි, නිෂ්පාදන සහාය නාදිකා ජයසේකර, අධීක්ෂණය සහ නිෂ්පාදනය උමන්දා කුමාරි මහගෙදර, මම ගයන් කෞශල් ජයවීර. හෙටත් අපි උදෑසන 4ට මුණ ගැහෙනවා. සුභාරතීයෙන් ඔබට සුබ දවසක්. දැනුම ලබාගමු උදෑසනකසේ සිතැඟි වඩාලමු දිය ඇල්ලකසේ සුභාරතී